ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ 2021 සාමාන්‍ය පෙළ විභාගය ලියන්න ඉන්න දැනට 10න් 11ට යන්න ඉන්න දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආරම්භ කරන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. පුතාලට 11 ශ්‍රේණියේ තියෙන පළවෙනි පාඩමේ සිට අවසාන පාඩම තෙක් 11 පාඩම් ලෙස යනවා. ඒ වගේම පුතාලගේ සාමාන්‍ය පෙළ විභාගයට ඕන කරන පාඩම් මේකක 10 පෙළ පොත යටතේ තියෙනවා. එතකොට පුතේ මේ පොත් දෙකේම තියෙන කරුණු එකතු කරලා තනි පාඩම් මේකක ලෙස මේ අවුරුද්ද පුරා ඔයාලගේ සියලුම පාඩම් මේකක ටික අංග සම්පූර්ණයෙන් ඒ සාමර්ථ්‍යයක් නිසැකයෙන්ම ලැබෙන විදිහට අපි සූදානම් කරලා තියෙනවා. ඔයාලගේ 11 පොත් මේ වෙනකොට ලැබිච්ච නැති දරුවොත් ඇති. මේ වෙනකොට ලැබිලත් ඇති. පුතාලගේ පළවෙනි පාඩමේ නිබන්ධනය මම WhatsApp group එකට දැම්මා. පුතාලට ඒක ලැබිලා ඇති. පළවෙනි පාඩමේ තියෙන පුතාලට පිටු 8ක නිබන්ධනයක් සපයලා පෙළ පොතේ තියෙනවට වඩා අතිමහත් විශාල ගණන් ප්‍රමාණයක් පුතේ මේ දාලා තියෙන්නේ. ඒ නිසා මේකෙන් මම බලාපොරොත්තු වෙන්නේ මේ ආරම්භක පාඩම විදිහට පෙළ පොතට 11 ශ්‍රේණියේදී මේ පාඩම දාලා තියෙන පුතේ දැන් පුතාලා දන්නවා 7 8 9 පන්ති තියෙන ගණන් වලදී ලොකු සුළු කිරීම නැහැ. ඒවැ වැඩි දශම පැත්තට භාග පැත්තට නෑ. දැන් ඔයාලගේ 11 වසරට එනකොට වර්ගමූල පැත්තෙන් එන සුළු කිරීම දශම පැත්තෙන් එන සුළු කිරීම ගොඩාක් සුළු කිරීම වල උපරිම මට්ටමක් තියෙනවා. ඒ නිසා ඒකට අදාළ සුවිශේෂී පාඩමක් තියෙන්නේ. නමුත් මේ පාඩමේ මට ඊට වඩා වැඩිපුර කරුණු උගන්වන්න උවමනාවකුත් තිබුණා. ඒ නිසා මම මේ පාඩම ඔයාලගේ මොකද මෙතනින් පුතාලා නතර වෙන්නේ සාමාන්‍ය පෙළින් උසස් පෙළට අනිවාර්යෙන් යනවා. උසස් පෙළට ගියත් පුතේ විද්‍යා ගණිත විෂය ධාරාවත් තෝරගන්න ඕන කරන ලොකු ශක්තියක් අපිට මේ අවුරුද්දේදී ගොඩනගෙන්න ඕනේ, ගොඩ නගන්න ඕනේ. ඒ නිසා මම පුතාලට මේ පාඩමේ ගොඩාක් විෂය කරුණු ඇතුළත් කරලා පාඩම සකස් කරලා තියෙනවා. ඒ නිසා පුතේ අපි එහෙමනම් පාඩම ආරම්භ කරමු. තාත්වික සංඛ්‍යා. එතකොට පුතේ තාත්වික සංඛ්‍යා කියන වචනේ පුතාලට 11 ශ්‍රේණියේ තමයි ඉස්සෙල්ලාම අහන්න ලැබෙන්නේ. තාත්වික කියන වචනයෙන්ම තේරෙනවා පුතේ පවතින කියන එක. ඒ කියන්නේ තාත්වික පැවතිය හැකි සංඛ්‍යා. එහෙනම් ඒකේ විරුද්ධ වචනයකුත් තියෙනවා අතාත්වික සංඛ්‍යා කියලා වර්ගයකුත් තියෙනවා. ඒ කියන්නේ පවතින්න බැරි. අපි ඒවා මේ පාඩමේ යෙදීමෙන්ම හිමීට පුරුදු වෙමු පුතේ. ඉස්සෙල්ලා බලන්න අපි සංඛ්‍යා වර්ගීකරණය සුළුවෙන් කරලා බලමු. අපි පුතේ මේ ගණිතය ඉගෙන ගද්දි ඉස්සෙල්ලාම ඉගෙන ගන්නවානේ ප්‍රකෘති සංඛ්‍යා කියලා ප්‍රකෘති සංඛ්‍යා. එතකොට ප්‍රකෘති කිව්වහම මේ තමයි පවතින ප්‍රකෘති තත්ත්වය. එතකොට natural numbers කියලාත් ඕක නම් කරනවා. එතකොට capital N අකුරෙන් තමයි ප්‍රකෘති සංඛ්‍යා කුලකය හඳුන්වන්නේ. එතකොට ප්‍රකෘති සංඛ්‍යා කියන්නේ දරුවනේ 1 2 3 4 5 ආදී වශයෙන් ගැනෙන පූර්ණ සංඛ්‍යා. හැබැයි මෙතන බිඳුව නෑ. ප්‍රකෘති සංඛ්‍යාවක් ලෙස ගන්නේ බිඳුව. එතකොට මේකට බිඳුවත් යෙදුණෙන් පස්සේ බිඳුව 1 2 3 කියන සංඛ්‍යා කුලකයට අපි කියනවා පුතේ මෙතෙන්දි කියන්නේ මේකට ප්‍රකෘති සංඛ්‍යා කියලා. එතකොට බිඳුව ඇතුණාම අපි ඒකට කියනවා පූර්ණ සංඛ්‍යා කුලකය කියලා. all numbers කියලා කියනවා පූර්ණ සංඛ්‍යා කුලකය. එතකොට අපි මේ සංඛ්‍යා වර්ගීකරණයකදී ඉස්සෙල්ලාම ප්‍රකෘති සංඛ්‍යා 1 2 3 ආදී වශයෙන් මේ ගණන් කරන පූර්ණ සංඛ්‍යා ටික ප්‍රකෘති සංඛ්‍යා ලෙස ගන්නවා. ඊළඟට පුතේ දෙවෙනි එක නිකිල කුලකය. අපි නිකිල ගන්න පුතේ කැපිටල් Z අකුරේ. පුතාලා දන්නවා සංඛ්‍යා රේඛාව පාඩම 6 ශ්‍රේණියේදී පටන් ගන්නෙදිම නිකිල හඳුන්වලා දුන්නා. ධන ඍණ පූර්ණ සංඛ්‍යායි නම් පුතේ සංඛ්‍යා රේඛාවේ බිඳුව සහ බිඳුව දෙපසට තියෙන. එහෙනම් ධන හා ඍණ එක කියලා යන්නේ පුතේ ධන 1 ඍණ 1 දෙකම. ධන හෝ ඍණ 2 ධන හෝ ඍණ 3 ආදී වශයෙන් පවතින සංඛ්‍යාවට අපි කියනවා ධන හා ඍණ පූර්ණ සංඛ්‍යා බිඳුව ඇතුළව ගත්තාම නිකිල. නිකිලත් වෙනම කොටස් දෙකකට බෙදෙනවා පුතේ. ඉසෙට් ධන කියලා කියන්නේ ධන නිකිල. එතකොට 1 2 3 4. දැන් පුතේ මේ ප්‍රකෘති සංඛ්‍යා කියන්නේ තව විදිහකින් ගත්තාම ධන නිකිල කුලකය. ධන නිකිල කුලකය. ඉසෙට් ඍණ කියලා කියන්නේ පුතේ ඍණ නිකිල කුලකය. එතකොට ඍණ නිකිල කියලා කියන්නේ පුතේ ඍණ 1 ඍණ 2 ඍණ 3 ආදී වශයෙන් තියෙන සංඛ්‍යා. එතකොට බලන්න ධන නිකිල කුලකය ධන 1 2 3 ඍණ නිකිල කුලකය ඍණ 1 2 3. එතකොට ධන නිකිලයි ඍණ නිකිලයි වල නැති කෙනෙක් ඉන්නවා. ඒ තමයි පුතේ ශුන්‍ය බිඳුව. එහෙනම් බිඳුව ඇතුළුව ධන හෝ ඍණ පූර්ණ සංඛ්‍යා අපි නිකිල කියලා හඳුන්වනවා. ඒකේ ධන නිකිල ඍණ නිකිල කියලා වෙන් කරනවා. බිඳුව ධන ඍණ නිකිලයක් නොවේ හැබැයි නිකිලයක්. අපි ඊළඟට පරිමේය සංඛ්‍යා කියලා ඉගෙන ගන්නවා පුතේ තුන්වෙනි සංඛ්‍යා වර්ගයේ පරිමේය සංඛ්‍යා. එතකොට පරිමේය සංඛ්‍යා හඳුන්වන්නේ පුතේ කැපිටල් Q අකුරෙන්. පරිමේය සංඛ්‍යාවක් කියලා කියන්නේ දරුවනේ
දැන් අපි මේ ගන්න ඕනෙම නිකිල දෙකක් බෙදපුවාම දැන් උදාහරණයක් විදිහට අපි ගමු මෙහෙම අර මේක හඳුන්වලා දෙන්නම් මෙහෙම පරිමේය සංඛ්‍යා කුලකය A බෙදීම B කෙසේදයත් AB නිකිල ඒ කියන්නේ AB නිකිල කියන්නේ AB අවයවයක් වෙනවා නිකිල කුලකේ හා B අසමානයි බිඳුව මෙන්න මේකේ අර්ථයක් තියෙනවා පුතේ පරිමේය සංඛ්‍යාවක් කියන්නේ ඕනෑම නිකිල දෙකක් බෙදපුවාම ලැබෙනා වූ අගයක් AB කියන්නේ නිකිල AB අවයව වෙනවා නිකිල කුලකේ AB අවයවයකින් නිකිල කුලකේ නම් නිකිලයක් වන ඕනෑම නිකිල දෙකක් බෙදපුවාම ලැබෙනා වූ වගේ පරිමේය සංඛ්‍යාවක් හැබැයි පුතේ B අසමානයි බිඳුව. එතකොට බිඳුවත් නිකිලයක් වුණාට හරයට බිඳුව ආවොත් ඒක වැරදි. මොකද බිඳුව ආවොත් පුතේ කිසියම් සංඛ්‍යාවක් බිඳුවෙන් බෙදුනහම ඒක ඉතා විශාල අගයක් බවට පත් වෙනවා. බිඳුව කියලා කියන්නේ පුතේ එකට ආසන්න කුඩා සංඛ්‍යාවක්. එතකොට ඉතාම කුඩා සංඛ්‍යාවකින් බෙදනකොට ඉතා විශාල අනන්ත විශේෂයෙන්ම සංඛ්‍යාවක් බිඳුවෙන් බෙදුනහම මේක අපි කියන්නේ අනන්තයයි කියලා. ඉතා විශාල අගයක්. ඒ නිසා බිඳුවට අසමාන විය යුතුයි B. ඒ නිසා පුතේ නිකිල දෙකක අනුපාතයක් තමයි පරිමේය සංඛ්‍යාව. බලන්න මම ඒක යටින් විස්තර කරලා දීලා තිනවා. හරයේ සහ ලවයේ නිකිල සහිත භාග. හරයේ සහ ලවයේ නිකිල සහිත භාග. ඒ වගේම බිඳුව හරයේ බිඳුව නොමැති විට කියන්නේ බිඳුව නොමැති විට කියන්නේ බිඳුවෙන් බෙදුනහම හැරෙන්න ඕනම සංඛ්‍යා දෙකක් පූර්ණ මේ නිකිල දෙකක් බෙදපුවාම ලැබෙන සංඛ්‍යාවකට කියනවා පරිමේය සංඛ්‍යාව. දැන් එහෙමනම් පුතේ බලන්න පරිමේය සංඛ්‍යා අපි වර්ග කරනවා පරිමේය සංඛ්‍යා කොටස් දෙකකට වෙන් කරනවා. ඒ කොටස් දෙක සමහර පරිමේය සංඛ්‍යා තියෙනවා පුතේ අපි ගමුකෝ දැන් නිකිල දෙකක් බෙදපුවාමනේ අපි ගමු 8 4න් බෙදුනහම දරුවනේ හරියටම 2යි. එතකොට මේක තවදුරටත් ගත්තොත් අපි 2.0 කියන්න පුළුවන් ඕන තරම් බිඳුව දාන්න පුළුවන්. එතකොට 2.0 දිගටම යන්නේ බිඳුව. නමුත් අපි දන්නවා මේක 8 4න් බෙදලා ඉවර වෙනවා කියලා. නමුත් අපි දන්නවා 2යි එතනින් එහාට මේකේ දශම පෙන්නුම් කරනවා නම් 0.0 දිගටම බිඳුව. ඒ කියන්නේ වටිනාකම 2යි. ඒ වගේම 8 5න් බෙදුනොත් 8ට 5 වරක් 1 5යි 3ක් ඉතුරුයි 30ට 5 වරක් 6. ඊළඟට තව බිඳු අරන් බෙදුනොත් එන්නේ බිඳුව දිගටම. මම මෙතනදී මේ පෙන්눔 කරන්නේ පුතේ පුනා කිසියම් සංඛ්‍යා කොටසක් යෙදෙනකොට ඒකට අපි කියනවා සමාවර්ත. එතකොට බලන්න මෙතන සමාවර්ත වන පුනා යෙදෙන සංඛ්‍යාව ඉලක්කම හෝ ඉලක්කම් කාණ්ඩයට කියනවා සමාවර්ත. එතකොට සමාවර්ත වන්නේ බිඳුව. ඒ කියන්නේ පුතේ අගට දිගටම බිඳුව යෙදෙනවා කියන්නේ අපි සාමාන්‍යයෙන් කියනවා පුතේ ඕක බෙදිලා ඉවර වෙනවා කියලා නේ මතකද? බෙදිලා ඉවර වෙනවා කියලා කියන්නේ ඉතිරිය ශුන්‍ය වුණොත් එන අගට සමාවර්ත ඒ කියන්නේ සමාවර්ත වන කොටස ශුන්‍ය වෙන විට සමාවර්ත වෙන ඉලක්කම බිඳුව වූ විට බෙදිලා අවසන් කියන අදහස එන්නේ එවැනි ඒවට කියනවා පුතේ අන්ත දශම. අපි මේකට කියනවා නමක් අන්ත දශමය. අන්ත දශම. එතකොට බෙදිලා අවසන් වෙන නිසා අපි ඒකට කියනවා අන්ත දශම. එහෙනම් පුතේ ඕනෑම පූර්ණ සංඛ්‍යාවක් අන්ත දශම කොටට දාන්න පුළුවන්. 8 4න් බෙදුනහම 2යි. ඒ කියන්නේ ඒක බෙදිලා ඉවර වෙලා තියෙන අන්ත දශමයක්. 8 5න් බෙදුනහම 1.6යි බෙදිලා ඉවරලා අන්ත දශමයක්. සමහර ගණන් පුතාලට අහුවෙලා ඇති නේද මෙන්න මෙහෙම බෙදාදී. 8 3න් බෙදනවා 8 7න් බෙදනවා. බලන්න පුතේ 8 3න් බෙදුනහම 8ට 3 වරක් 2 6යි. 3 වරක් 2යි දෙකක් ඉතුරුයි. ඔයාලා දන්නවා ඉතුරු වෙනකොට මොකද කරන්නේ? 8 3න් බෙදනකොට පුතේ අපි දන්නවා මෙතන දශම බිඳු අරන් බෙදනවා. 8ට 3 වරක් 2යි 3 වරක් 2 6යි 2යි. 20ට 3 වරක් 6යි 3 වරක් 6 18යි 2යි. ඔහොම බිඳු දදා බෙද යනවා. දිගටම එන්නේ 6 6 6 6 6. එහෙනම් අපි ඒකට කියනවා 2.6යි. එතකොට දිගටම අපි 33යි යොදන්නේ පුතේ. මේ දිගටම රටාවක් පවතිනවා කියලා පෙන්නන 33ක්. එහෙනම් මේකට අපි කියනවා සමාවර්ත දශමයක්. එතකොට පුනා යෙදෙන්නේ පුතේ එක ඉලක්කමක්. එතකොට සමාවර්ත කොටසට අයිති එක ඉලක්කමක්. 6 කියන ඉලක්කම සමාවර්ත වෙනවා. නැවත යෙදෙනවා. හරි. එතකොට මේක අපි පසු ඉගෙන ගන්නවා සමාවර්තය කැටි කරලා ලියන ක්‍රමය. ඊළඟට බලන්න පුතාලා 8 7න් බෙදුනහම මම මේ හරියෙන් බෙදන්න 8 7න් 8ට 7 වරක් 1 7යි එකක් ඉතුරුයි. ඔන්න දශම පැත්තෙන් ගත්තොත් දශම 10ට 1යි 7 වරක් 1 7යි 3යි. 30ට 7 වරක් 4යි 28යි 2යි.
20ට 7 වරක් 2 14යි 6යි. 60ට 7 වරක් 8 56යි 4යි. 40ට 7 වරක් 5 35යි 5ක් ඉතුරුයි. 50ට 7 වරක් 7 49යි 1ක් ඉතුරුයි. ආයෙසරයක් ඔන්න 10ට 7 වරක් 1 7යි 3ක් ඉතුරුයි. නැවත යන්නේ පුතේ අර 1 4 2 8 5 7 දිගටම 1 4 2 8 5 1 4 2 8 5 දිගට ඔය 1 4 2 8 5 7 කියන කාණ්ඩේ යෙදෙනවා. මේ තියෙන්නේ. මෙන්න මේ ටික නැවත යෙදෙනවා. ආයෙසරයක් 1 4 2 8 5 7. එහෙනම් උත්තරේ තමයි 1.14 2 8 5 7. දිගටම යන්නේ පුතේ 1 4 ඔහොම යන්නේ. ඒවා කැටි කරලා ලියන ආකාරය මම ඊළඟ පිටුවේදී අභ්‍යාසවලදී කතා කරනවා. දැනට මට හඳුන්වලා දෙන්න ඕනේ පුතේ. නිකීල දෙකක් බෙදපුවාම සමහරට පිළිතුර නිකීලයක් ලෙස එනවා. ඒ කියන්නේ පුතේ බෙදිලා අවසන් වෙනවා. ඒකත් අන්ත දශමයක්. නැත්නම් දශම ස්ථාන කිහිපයක් දුර ගිහිල්ලා හරි බෙදිලා අවසන් වෙනවා. ඒවට කියනවා අන්ත දශම. එහෙනම් මෙන්න මේ වගේ භාග මෙන්න මේ වගේ නිකීල දෙකක් බෙදපුවාම අන්ත දශම ලැබෙනවා. හැබැයි 3න් 7න් බෙදපුවාම සමාවර්ත දශම වෙනවා. එහෙනම් පුතේ සමාවර්ත දශමයක් කියන්නේත් පරිමේය සංඛ්‍යාවක් අන්ත දශමයක් කියන්නේත් පරිමේය සංඛ්‍යාවක්. හරි නේද? 8 4න් බෙදලා 2 පරිමේය සංඛ්‍යාවක්. 8 5න් බෙදලා 1.6 පරිමේය සංඛ්‍යාවක්. 8 3න් බෙදුනොත් 2.6 පරිමේය සංඛ්‍යාවක්. 8 7න් බෙදුනාම 1.4යි 2 1යි 4යි 2යි 8යි 5යි අත දිගට මේ සමාවර්ත වෙන කොටසක් යෙදෙනවා. මෙන්න මේවා එතකොට ඔක්කොම පුතේ පරිමේය සංඛ්‍යා. දැන් අපිට තවත් දශමය දෙන අවස්ථා තියෙනවා. අපි ඒව කතා කරමු ඉදිරියට. ඔන්න බලන්න පුතේ අපි එහෙමනම් දැන් මේ තාත්වික සංඛ්‍යා වර්ගීකරණේ තව දුරටත් මේ වර්ගීකරණය අපිට පැහැදිලි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. තාත්වික සංඛ්‍යා අපි ගත්තොත් තාත්වික සංඛ්‍යා අපි තාත්වික සංඛ්‍යා කුලකය කැපිටල් R අකුරින් ගන්නෙ. මේක අපි වර්ග කරනවා පුතේ ප්‍රධාන කොටස් දෙකකට පරිමේය සංඛ්‍යා සහ අපරිමේය සංඛ්‍යා. පරිමේය සංඛ්‍යා සහ අපරිමේය සංඛ්‍යා. පරිමේය සංඛ්‍යා සහ අපරිමේය සංඛ්‍යා. ඊළඟට බලන්න පුතාලා පරිමේය සංඛ්‍යා කියන එක ගත්තාම අපි පරිමේය සංඛ්‍යා කැපිටල් Q වලින් හඳුන්වනවා අපරිමේය සංඛ්‍යා කියලා කියන පුතේ. එතකොට Q ට අයත් නොවන අපි Q ඩෑෂ් තාපෝටකින් මේ වර්ගීකරණයේ කුලකයකින් මම පෙන්වනවා පුතාලට. ඔය ඔයාලගේ නිබන්ධනයේ මේ පිළිබඳ තොරතුරු ඇතුළත් කරලා තියෙනවා. එතකොට පරිමේය සංඛ්‍යාවක් දරුවනේ අවසන් වෙන්නේ පරිමේය සංඛ්‍යාවක් නැවත මේක බෙදලා ඉවර වෙන්නේ අර ඉස්සෙල්ලා කතා කළා වගේ එක්කෝ අන්ත දශමයකින් එහෙම නැත්නම් සමාවර්ත දශමයකින්. සමාවර්ත දශම. මේ අපරිමේය සංඛ්‍යාවක් පුතේ තව දුරටත් බෙදිලා හරි අවසන් වෙන්නේ ඒවට කියනවා අනන්ත දශම. අනන්ත දශම. අනන්ත දශම. පුතාලා මෙතනදී කතා කළේ අන්ත දශම සමාවර්ත දශම නිකිල දෙකක් බෙදපුවාම දැන් ඉස්සෙල්ලාම පෙන්න කළේ ඒවා අන්ත දශම. තව කොටාසයක් තියෙනවා පුතේ අනන්ත දශම කියලා. අපි එහෙමනම් දැන් ඔය ටිකත් තව දුරටත් විග්‍රහ කරගමු මේ උදාහරණ මගින්. මේක ලොකු සටහනක් තියෙනවා පුතාලගේ 11 පෙළපොතේ මේ එක් එක් සංඛ්‍යා වර්ග ගැන ලියවිච්ච ලොකු විස්තරයක් තියෙනවා. ඒ විස්තරය කරන්නම පැයක් එකමාරක් යනවා. ඒ නිසා පුතේ පාඩමට අදාළ ටික කෙටියෙන් විස්තර කරලා පාඩමේ අභ්‍යාස වලට යමු. බලන්න පුතේ නිකිල දෙකක පරිමේය සංඛ්‍යාවක් කියන්නේ p බෙදීම කිව්ව ආකාරයට. එනම් 15 5න් බෙදෙනවා. 7 4න් බෙදෙනවා. 3 8න් බෙදෙනවා. එතකොට පුතේ මේ බලන්න නිකිල දෙකක් බෙදපුවාම ලැබෙන උත්තරේ අනිවාර්යයෙන්ම දශම ගණයට වැටෙන්නේ. එතකොට ඒක මොන දශමයක්ද කියලා අපි බලමු. හොඳයි. පළමු පුතේ මම මේ ටික බෙදනවා. 15 5න් බෙදුනොත් 3යි. එතකොට 3.0 කියලා දාන්න ඕනේ. 3 කියන්නේ ඕනනම් දැන් 3 කියන සංඛ්‍යාව අපිට ඕන තරම් මෙහෙම බිංදු දා ගන්න පුළුවන්. ඒ 3යි. එතකොට මේ 3ට යෙදෙන්නේ සමාවර්ත කොටස බිංදුමයි. අන්ත දශමය. 7 4න් බෙදෙනවා. පුතාලට 7 4න් බෙදනකොට කෙටි බෙදීම මට්ටමින්වත් බෙදන්න ඕනේ. මොන බලන්න 7ට 4 වරක් 1යි 4 වරක් 1 4යි 5 6 7 3යි 30ට 4 වරක් 7 28යි 2ක් ඉතුරුයි 20ට 4 වරක් 5යි
සුළු කිරීම නම් හොඳ මට්ටමකට ඕනේ පුතේ. නැත්නම් මේ පාඩම ටිකක් අතරමඟ අමාරු වෙටිනවා. 1.75 මම ඒකට ඔයාලට උදව් කරන්නම්. ඉදිරියට සුළු කිරීම හදා ගන්න අවස්ථා ගොඩක් මම කියලා දෙන්නම්. 3 8න් බෙදනවා නම් පුතේ මම කෙටි බෙදීමෙන් බෙදුවට පුතාලට දීර්ඝ බෙදීමෙන් බෙදන්න පුළුවන්. මේ බලන්න 3.0 කියලා 8න් බෙදනවා. 3ට නේ 30ට 8 වරක් 3 24යි. ප්‍රැක්ටිස් එකෙන් බෙදන්න ඕනේ පුතේ. 8 වරක් 3 24 6ක් ඉතුරුයි. 60ට 8 වරක් 7 56යි. 4ක් ඉතුරුයි. 40ට 8 වරක් 0.375. අපි ඉස්සර සාමාන්‍ය ව්‍යවහාරයෙන් කියන පුතේ බෙදීලා අවසන් වෙනවා. මේ බෙදීලා අවසන් වෙනවා. ඒ නිසා පුතේ බෙදී අවසන් වෙන දශම වලට අන්ත දශම. එහෙනම් බලන්න මේක ඉවරයක් නැතුව දිගට ගියේ නේ. එහෙනම් ඔන්න අන්ත දශම. සමාවර්ත දශම වලට උදාහරණ තුනක් තියෙනවා. 3න් 2 6න් 5 11න් 7. මේකෙදි දරුවනේ ඉස්සෙල්ලාම අපිට යම් පළපුරුද්දක් තියෙනවා නම් ගාන දැක්ක ගමන් මේක බෙදුවොත් මොකද වෙන්නේ කියලා ඒකත් අපිට ලොකු වාසියක් වෙනවා ගණන් හදනකොට. අපි බෙදන්න කලින් ගාන දැක්කහම දැන් දන්නවනම් මේක බෙදුවොත් නම් ඉවර වෙන්නේ නැහැ, මේක බෙදුවොත් ඉවර වෙනවා කියලා. මම දෙවෙනි පිටුවේ අභ්‍යාස වලින් පුතාලට ඉගෙන හොඳටම කියලා දෙන්නම්. බලන්න පුතේ 3න් 2. අපි එහෙමනම් 2 3න් බෙදුනොත් බලන්න මොකද වෙන්නේ? 2ට නෑ 20ට 3 වරක් 6 18යි 2ක් ඉතුරුයි. ආයි බිඳුවක් දැම්ම 20යි. 20ට 3 වරක් 6 18යි 2ක් ඉතුරුයි. 20ට 3 වරක් 6 18යි 2ක් ඉතුරුයි. ඉවරයක් නෑ පුතේ මේක. කොච්චර හැදුවත් ඔය උත්තරේ ඔහොමම තමයි. බිඳුවසම 6යි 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 දිගටම 6 ලැබෙනවා. අපි ඒකට කිව්වා නේද මොකද්ද? සමාවර්ත. පුන පුනා යෙදෙනවා සමාවර්ත. එහෙනම් උත්තරේ මෙන්න. මේක කැටි කරලා ලියන ආකාරය අපි එහා පැත්තේ අභ්‍යාසෙදි කතා කරමු. මේවා කැටි කරලා ලියන්න ක්‍රමයක් තියෙනවා. දිගටම පුන පුනා යෙදෙන කාණ්ඩය උඩින් සමාවර්ත තිත යොදලා කැටි කරන්න ක්‍රමයක් තියෙනවා. එහෙනම් පුතේ දෙවෙනි එක තමයි 6න් 5. 5 බෙදනවා 6න්. එතකොට 5.0 කියලා 6න් බෙදුනොත් 5ට නෑ 50ට 6 වරක් 8යි 48යි 2යි. 20ට 6 වරක් 3 18යි 2යි. 20ට ආයි බිඳුව 6 වරක් 3 18යි 2යි. නැවත 20ට 6 වරක් 3. දිගටම ලැබෙන්නේ 3 ඉලක්කම්. හරි. එහෙනම් පුතේ අපි බලමු. 0.8යි 3යි 3යි 3. පුන පුනා 3 ඉලක්කම යෙදෙනවා. අපි ඒකට කියනවා එතකොට සමාවර්ත වීම. 11න් 7. 7 11න් බෙදනවා. මම මේ හරිය බෙදන්නම් පුතේ. 7.0 කියලා ලියලා 11න් බෙදමුකෝ බලන්න. 70ට 11 සරක් 6යි. 11 සරක් 6 66යි. 4යි. 40ට 11 සරක් 3 33යි. 7ක් ඉතුරුයි. ආයි සරය. 70ට 11 සරක් 6යි. 66යි. 4ක් ඉතුරුයි. 40ට 11 සරක් 3 33යි. දිගටම ලැබෙන්නේ පුතේ මේ රටාව අනුව 6යි 3යි 6යි 3යි 6යි 3යි. එහෙනම් උත්තරේ 0.6යි 3යි 6යි 3යි 6යි 3යි. එතකොට දරුවනේ පුන පුනා යෙදෙන්නේ මේ 6 3 6 3 6 3 කියන සංඛ්‍යා කාණ්ඩය. සමාවර්ත වීමක්. එහෙනම් ඔන්න බලන්න නිකෙල දෙකක් බෙදපුවාම බෙදිලා ඉවර වුණා අන්ත දශම පුන පුනා එකම කොටසක් නැවත එනවා සමාවර්ත දශම. එහෙමනම් මොනවද මේ අනන්ත දශම කියන්නේ? ඒවට අපි කියනවා පුතේ අපරිමේය සංඛ්‍යා. අපරිමේය සංඛ්‍යා. එතකොට පුතේ අපරිමේය සංඛ්‍යාවක් කිව්වහම ඒ වචනේම තියෙන 아무තු බර ගතියක්. ඒ කියන්නේ අපරිමේය. ඒකේ අදහස තමයි බලන්න පුතේ මේ වර්ගමූල සංඛ්‍යා. දැන් වර්ගමූල 2 වර්ගමූල 5 මේ මූල සංඛ්‍යා හැරෙනකොට තව විශේෂිත කෙනෙක් ඉන්නවා පුතේ මේ අපි අර වෘත මිනිතේදී ගත්ත 5 කියන නියතය ගත්තාම අපි ඒක 7/22 කියලා පාවිච්චි කළාට පුතේ ඒ 7/22 කියන්නේ 5 නියතයට ඊටාම ආසන්න වූ වගේක්. අර ගණනය කිරීමට පහසු වෙන නිසා 7/22 ගන්නවා. නමුත් මේ 5 කියන නියතය 7/22ට ආසන්න වුණාට පුතේ මේක 1.4යි කියලා දශම ගාණක් එනවා. ඒ දශමය පෙළ පොත්වල තියෙනවා. සමහරලාට බලන්න මම හිතනවා දශම ස්ථාන 10කට 15කට දීලා තිනවා. ඒ ලියන දශම ස්ථානවල එකම කොටස නැවත නැවත යෙදෙන පරිදි රටාවක් නැහැ. ඒ නිසා මේ රටාවක් නැති ඒ අනන්ත ගතිය නිසා ඒකට කියන්නේ අනන්ත දශම. ඒ කියන්නේ සමාවර්ත කොටසට ඉලක්කම් 5 කොටසක්වත් ලැබෙන්නේ. ඉලක්කම් 8න් 8ටවත් සමාවර්ත වීමක් වෙන්නේ මේ මෙතනින් මෙතෙන්ට කිසිම රටාවක් නොමැතිව ඉවරයක් නොමැතිව දශම ලැබෙනවා. අනන්ත දශම. එතකොට පුතේ මූල දෙක කියලා කියන්නේ අපි ගන්නවා ආසන්න ලෙසෙන් 1.4 1.4 කොහොම ගත්තට පුතේ මෙතන සමාවර්ත වීමක් නැහැ. මේකේ හරිත මාගය
අපි කැල්කියුලේටර් එකකින් ගහපුවාම එහෙම අපිට එනවා නේද දශම ස්ථාන ගානක උත්තරයක්. ඒකේ රටාවක් නැහැ පුතේ. මේක ඉවරයක් නැති වෙනකල් රටාවක් නැහැ. මේක ඉදිරියට ලියන ඉලක්කමට ඊළඟට මෙන්න මේ ඉලක්කම් ආයතු කියලා මුල හෝ මැද හෝ අග හෝ රටාවක් නැහැ. ඒක අනන්ත දශමයක්. ඒ නිසා මූල පහ කියන්නේ 2.236 ආසන්න වශයෙන් මේවත් පුතේ කිසිදු රටාවක් අපිට පෙන්눔 කරන්න බෑ. මොකද හේතුව ඒවට අපි කියනවා අනන්ත දශම කියලා. අපි එහෙමනම් මේ ගැන තව ඉස්සරහට ගණන් හදනකොට අද පාඩමේ වැඩි හරියක් පුතේ අපි කතා කරන්නේ අපරිමේය සංඛ්‍යා ගැන. පරිමේය සංඛ්‍යා ගැන මම හිතනවා ඔය හඳුන්වීම ඇති. හැබැයි ඔයාලගේ පෙළ පොතේ මෙතනින් ඉදිරියට පරිමේය සංඛ්‍යා පැත්තේ නැහැ. කෙලින්ම අපරිමේය සංඛ්‍යා පැත්තට තමයි පාඩම පෙළ පොතේ හඳුන්වලා දීලා තියෙන්නේ. ඒත් මම පුතාලට උදව්වක් පිණිස ඔයාලගේ දැනුම වැඩි දියුණු පිණිස පරිමේය සංඛ්‍යා ගැන චුට්ටක් තව දුරටත් කතා කරනවා. එහෙමනම් පුතේ අපි දැන් ඔයාලගේ මේ සංඛ්‍යා වර්ගීකරණ සටහනේ කොහොමද මේ කුලකවලට සංඛ්‍යා වෙන් කරන්නේ කියන එක පැහැදිලි කරගමු. ඔයාලට මේ කුලකය මේ වෙනකොට තේරුම් ගන්න පුළුවන්කම තියෙයි. තාත්වික සංඛ්‍යා ගත්තයන් පස්සේ පුතේ තාත්වික සංඛ්‍යා කොටස් දෙකකට බෙදෙනවා. එතකොට මෙන්න බලන්න මේ තමයි අපි භාවිත කරන අපි ඉගෙන ගන්න ඕලෙවල් වලට ඉගෙන ගන්න සංඛ්‍යා තියෙන ඔක්කොම මේක ඇතුලේ. ඒවට අපි කියනවා පුතේ පරිමේය සංඛ්‍යා කියලා කැපිටල් Q. එහෙනම් මේ කුලකය R තාත්වික සංඛ්‍යා. එහෙනම් පුතේ මේ රවුමෙන් පිට තියෙනවා Q dash අතාත්වික සංඛ්‍යා. අතාත්වික සංඛ්‍යා පුතේ විෂය නිර්දේශය උගන්වන්නේ උසස් පෙළදී. උසස් පෙළදී පුතාලට ඉගෙන ගන්න පුළුවන් සංකීර්ණ සංඛ්‍යා කියලා. ඒවා සාමාන්‍ය පෙළට කතා කරන්න බැරි තරම් ඊටාම ගැඹුරු විෂය කරුණු. උසස් පෙළදී කතා කරනවා එකට සංකීර්ණ සංඛ්‍යා. උදාහරණයක් ඍණ වර්ගමූලයක්. දැන් ඍණ පහේ වර්ගමූලය ගත්තන් පස්සේ ඒක අතාත්විකයි. පවතින්න බෑ. හැබැයි ඒක උසස් පෙළදී කතා කරනවා සංකීර්ණ සංඛ්‍යා කියන පාඩම් මාතෘකාව යටතේ. ඒ නිසා පුතේ ඔන්න තාත්වික සංඛ්‍යා මෙතනම් අපි O level syllabus එකේ තියෙන ගණන් ඔක්කොම වැටෙන්නේ මේ ඇතුළට. ඒ තමයි පරිමේය සංඛ්‍යා. එතකොට පුතේ පරිමේය සංඛ්‍යා ඇතුළත තියෙනවා තව වර්ගයක්. ඒකට මොකක්ද කියලා තියෙන්නේ බලන්න. Z. එතකොට පරිමේය සංඛ්‍යා තුල තමයි Z නිකිල කුලකයේ තියෙන. එතකොට නිකිල කුලකයේ ඇතුළත තියෙනවා අපි ඒක ගන්න පුළුවන් Z දන්න. ඕක Z ඍණ කියලා ගන්න පුළුවන්. එතකොට බලන්න දැන් 1 2 3 වගේ ගත්තාම නැත්නම් 1 3 5 ගත්තොත් පුතේ ඒක ප්‍රකෘති සංඛ්‍යාවක් වෙනවා. ඒ වගේම ධන නිකිලයක් වෙනවා. එතකොට ඊට පිටින් අපි මේකට දැම්මොත් නිකිල කුලකයේ වෙන්න මේකට බිඳුව ඍණ 7 ඍණ 2 වගේ දාපුවාම එතකොට මේ Z මෙන්න මේ කුලකයේ ඇතුලේ තියෙන්නේ මේක ඇතුලේ තියෙන්නේ ධන නිකිල බිඳුව සහ අනිකුත් ඍණ නිකිලයන් ඇතුළව ගත්තාම මේක ඇතුලේ තියෙන ඍණ නිකිලය. එතකොට ඍණ නිකිල ධන ඍණ නිකිල කියලා කියන්නේ පුතේ ධන ඍණ පූර්ණ සංඛ්‍යා නම් එතකොට පරිමේය සංඛ්‍යා ඇතුළත තව තියෙන පුළුවන් පූර්ණ සංඛ්‍යා නොවන ඒවා. ඒවට අපි කියනවා පුතේ භාග සංඛ්‍යා. එතකොට බලන්න මෙතන උදාහරණයක් දීලා තිනවා ඍණ 3න් එක නිකිලයක් නොවේ හැබැයි පරිමේය සංඛ්‍යාවක්. මොකද මේක p බෙදීම q ආකාරයෙන් තියෙනවනම් 5 බෙදීම 8. හරි නේද? එහෙනම් අපේ මෙන්න මේවා තමයි පුතේ අපි කතා කරන පරිමේය සංඛ්‍යා. එතකොට බලන්න පුතේ අපරිමේය සංඛ්‍යා කියලා කියන්නේ අපිට ඉස්සෙල්ලා කියවද්දි පොඩි වැරදීමක් වුණා පුතේ. අපි O level syllabus එකේදී මේ ඔක්කොම කතා කරනවා. මේ තාත්වික සංඛ්‍යා කියන මේ ඔක්කොම කතා කරනවා. එතකොට ඔයාලට 11 වසරේදී එකතු වෙන විශේෂ කරුණු ටික තමයි පුතේ මේ අපරිමේය සංඛ්‍යා සුළු කිරීම. එහෙනම් අපරිමේය සංඛ්‍යාවක් කියලා කියන්නේ පුතේ අනන්ත දශමයක් වෙන වර්ගමූල 5 වර්ගමූල 3 එහෙම නැත්නම් මේ 5 කියන නේද? හරි. එහෙමනම් ඔන්න ඔයාලගේ සංඛ්‍යා වර්ගීකරණ සටහනේ මේ සර්වත්‍ර කුලකයේ ඇතුළත තියෙන සියලුම සංඛ්‍යා තාත්වික සංඛ්‍යා වෙනවා. ඒ තාත්වික සංඛ්‍යා වලින් අපි කතා කරනවා පුතේ පරිමේය සංඛ්‍යා කියලා කොටසක්. අනන්ත දශම වන කොටස තමයි පරිමේය සංඛ්‍යා වලින් ඔන්න එක ක්‍රමයක්. බෙදලා අවසන් වුණා. තව ක්‍රමයක් තියෙනවා පුතේ. මෙන්න බලන්න පුතාලට මේක අර 7 වසරේදී හැම උගන්වලා තියෙනවා. මතක නැතුව ඇති 7 නේද? අපිට පුළුවන් පුතේ මේ 125 කියන්නේ විශේෂ සංඛ්‍යාවක්. මේක 8න් 8න් ගුණ කරගමන් හරය කෙලින්ම 125 වටත් 1000යි. එතකොට හරය 10 වෙන විදිහට සකස් කරනවා. 8 වරක් 6 48යි 4යි 8 වරක් 6 48යි 4යි 52යි. 1000න් 528. දැන් ඕක 1000න් බෙදුනාම පුතේ දශම ස්ථාන 3ක් එනවා.
එහෙනම් උත්තරේ 0.528. ඒ ක්‍රමයක් පුළුවන් මේ ක්‍රමයක් පුළුවන්. දීර්ඝ බෙදීමෙන් වගේ ක්‍රම වලින් බෙද හිටියොත් පුතේ ලොකු ඉඩක් යනවා. හරි. කොහොම නමුත් බෙදිලා අවසන් වුණා. එකයි විශේෂත්වය මේක පුන සමාවර්ත වීමක් උන්නේ අවසන් වුණා. මම මේ ගණන් 10ම හදන්නේ නැහැ පුතේ 10න් මම තෝරගෙන ගණන් 3ක් අන්තිම ගණන් 3 පුතාලා ඊටු ටික කරන්න ඕනේ 2. බෙදන්න තියෙනවා පුතාලට 35 64න්. එතකොට පුතේ 64 සාධක දෙකක් තමයි 8 8. එහෙමනම් පුතේ මම 35 දැන් දෙකෙන් බෙද යන වෙනකොට 64 කියන්නේ 8 වරක් 8 නිසා මම 35 බෙදනවා පුතේ 8ෙන් බෙදලා නැවත උත්තරේ 8ෙන් බෙදනවා. හැබැයි පුතේ මම සුළු කරන මට්ටමට මම උගන්වන වේගයට පුතාලාට ප්‍රැක්ටිස් කළොත් ගණන් හැදුවොත් මේ විෂයට ආස කළොත් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඒක බැරි දෙයක් නෙවෙයි. ඔයාලත් මේක යෙදෙන්න නිතරම ගණන් හදන්න පුතේ. තමන්ගේ දෛනික ජීවිතයේ දවසට සෑහෙන කාල වේලාවක් පැය භාගයක් හරි ගණන් ප්‍රැක්ටිස් කරන්න ගණන් හදන්න කාලය වෙන් කරගන්න. ඊටත් වඩා 35ට 8 වරක් 3 24යි. sorry 35ට 8 වරක් 4 32යි 3ක් ඉතුරුයි. 30ට 8 වරක් 3 24යි 6ක් ඉතුරුයි. 60ට 8 වරක් 7 56යි 4ක් ඉතුරුයි. 40ට 8 වරක් 5යි. පුතාලා වුණාක දීර්ඝ බෙදීමෙන් බෙදලා බලන්න. 64 කියන්නේ 8 වරක් 8 නේ. එහෙනම් මේක නැවත සැරයක් 8ෙන් බෙදනවා. බෙදමු 8ෙන්. 4ට නෑ 43ට 8 වරක් 5 40යි 3යි. 37ට 8 වරක් 4 32යි 5යි. 55ට 8 වරක් 6 48යි 7ක් ඉතුරුයි. 70ට 8 වරක් 9 70ට 8 වරක් 8යි. 64යි. 6ක් ඉතුරුයි. 60ට 8 වරක් 7 56යි. 4ක් ඉතුරුයි. 40ට 8 වරක් 5යි. එතකොට පුතේ ඕක දිගින් දිගට පුතාලට දීර්ඝ බෙදීමකින් වගේ නම් බෙදන්න පුළුවන්. කෙටි බෙදීමෙන් බෙදීමට පුතේ ලොකු පුහුණුවක් වෙන්න ඕනේ. හරි කෙසේ වෙතත් දරුවනේ උත්තරේ 0.5 4 6 8 7 5. එතකොට මේකත් බෙදලා ඉවර වුණා. නැත්තම් පුතාලට ඉතින් පුළුවන් මෙහෙම බෙදන්න 35 කෙලින්ම 64. ඕනම බෙදලා පෙන්නන්න. හැබැයි ටිකක් සංකීර්ණ වෙන්න පුළුවන් බලමු. 350ට 64 ඒව ගත්තොත් දැන් 3ට නෑනේ පුතේ 3ටත් නෑ 35ටත් නෑ. එතකොට අපි ගත්තොත් 350ට 64 ඒවා. එතකොට අග ඉලක්කම් අත්වලා 35ට 6 වරක් 5යිනේ. 6ක් ගන්න බෑනේ. 5 වරක් 4 20න් බිඳුව 2යි 5 වරක් 6 32යි 32යි 320යි 30ක් ඉතුරුයි. 300 ගත්තොත් 300ට නම් 60 ඒවා 5යිනේ. ඒ නිසා 300ට 64 ඒවා 5ක් නෑ 4යි. 4 වරක් 24යි 2ක් ඉතුරුයි 4ක් 4 වරක් 4 16න් 6 එකක් ඉතුරුයි 4 වරක් 24යි 1යි 25 256. මෙතන 4යි මෙතන 9න් 5ක් 4යි 44යි. 440ට 64 ඒවා. අපි ආගේ ඉලක්කම නැතුව බලමු 44ට 6 වරක් 7යි. 7 වරක් 4 28යි 2ක් ඉතුරුයි 7 වරක් 6 42යි 44යි. මෙතන ගත්ත වැඩි පුතේ. මොකද 448ක් වෙන 7 වෙන්න බෑ. එහෙනම් මෙතෙන්ට 6. ඉතින් ඔය විදිහටත් බෙදලා ගන්න පුළුවන් පුතේ. කෙසේ නමුත් පුතාලා ලොකු සංකීර්ණ ක්‍රම නැතුව සරල ක්‍රම පුරුදු වෙන්න. එහෙනම් අපි මේක 8න් දේවතාවක් බෙදලා 64න් බෙදපුවා උත්තරේ ගත්තා. පුතේ 13 බෙදනවා නම් 400න් මේක බෙදන්න ලේසිම ක්‍රමය මෙහෙමයි. 13 400න් බෙදනවා නම් පුතේ ඉස්සෙල්ලාම 13 100න් බෙදලා ඉන්න. 13 100න් බෙදුනෙන් පස්සේ උත්තරේ පුතේ 0.13 නේ. ඕක 100න් බෙදිච්ච ගමන් උත්තරේ 0.13. ඊට පස්සේ ඒ උත්තරේ 4න් බෙදන්න. 100න් බෙදලා 4න් බෙදනවා. 0.1ට 0යි. 13ට 4 වරක් 3 12යි. එකක් ඉතුරුයි. 10ට 4 වරක් 2 8යි. දෙකක් ඉතුරුයි. 20ට 4 වරක් 5යි. 0.3යි 2යි 5. ඉතින් ඔයාලට අර කැල්කියුලේටර් එකක් පාවිච්චි කරලා බෙදන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ දැනුමට ලොකු බාධාවක් වෙනවා. මේ හරියට ගණිත සංකල්ප සුළු කිරීම පුතේ සුළු කළාම ප්‍රැක්ටිස් කරන්න. ඒක අමාරු දෙයක් වුණාට එහෙම කරන්න. ඔන්න පුතේ එහෙමනම් මේ පිටුවේ ලොකු ගණන් ප්‍රමාණයක් මම පුතාලට ඉතුරු කළා. අන්ත දශම ලැබෙන ගණන් හඳුනා ගන්න පුළුවන් හරය 2 5 සාධක වලින් සකස් වූ හරයක් ඇතනම් අන්ත දශම. හැබැයි පුතේ සමාවර්ත දශම ලැබෙන්නේ පුතේ 2 5ට අමතරව වෙන මොකක් හරි ප්‍රථමකයක් තියෙනවා නම්. ඔන්න බලන්න පුතේ මම මේකේ ගණන් ටිකේ හරයන් ටික ලියලා පෙන්නන්නම්. පළමු 3න් 2 ගත්තොත් මේ 3 තියෙන්නේ 2 5 ප්‍රථමක නෙමෙයි. 6න් 1 ගත්තත් පුතාලා දන්නවා මෙතන 2 තිබ්බත් 3 කියන ප්‍රථමකේ තියෙනවා.
9න් 5 ගත්තත් මෙතන තියෙනවා පුතේ 9 කියන්නේ 2 5 නොවන සංඛ්‍යා. එහෙනම් 15 තියෙනව නේද 3. 15න් 8 තියෙනවා 3. 7න් 2. එතකොට මෙන්න මේ වගේ තියෙන සියලුම හරයන් ගණිතදී පුතේ ඒවා සමාවර්ත දශම ලෙස ලැබෙන්නේ. හරි. අපි මේ නිසා පුතේ මේකෙන් ගණන් 2 3ක් ගමු. මොන බලන්න මම තෝරලා ගන්නවා ගණන් 3ක්. මේ ගණන් 3න් පස්සේ අපි ඉක්මනට අද පාඩමට යා යුතුයි. අපි ගමු පුතේ 4 වෙනි ගණන එකක් 15න් 8. 15න් 8. තව ගාණක් අපි ගමු පුතේ 13න් 5. අනිත් එක ගමු 10 වෙනි ගාණ 75න් 19. පුතාලට මේ ගණන් දීලා තියෙන ටික පුතේ ගණන් දිහා බල බල නිකන් ඔහේ ගණන් දිහා බල බල දුක් වෙන්න සතුටු වෙන්න නෙමෙයි. ගණන් දීලා තියෙන්නේ හදන්න. ඔයාලගේ දැනුම වැඩි දියුණු වෙන්න මේ ගණන් හදන්න ඕනේ. ඒ නිසා කාට හරි හිතෙනවා නම් මේ ගණන් නොහද ඉන්න ඕනේ කියලා මට කියන්න තියෙන්නේ දැනුම වැඩි දියුණු වන්නේ නැහැ. දැනුම වැඩි දියුණු වන්නේ නැහැ. මොකද අපි පෙන්වන මග පෙන්වීම වාසනාවන්ත ළමෙක් හිටියොත් පිළිපදි. ඒක ඔහුගේ වාසනාව. අනාගතේ තමන් සුපිරි මොලයක් තියෙන සුපිරි දක්ෂයෙක් වෙන්න පුතේ මේ දැනුම ටිකක් වැඩි කරලා ගන්න ඕනේ. බලන්න. 15න් 8 නම් පුතේ මට මේක බෙදන්න පුළුවන් මෙහෙම. මං 8 බෙදනවා පුතේ 15 සාධක දෙකකින්. පුතාලා දන්නවා 15 සාධක දෙකක් තියෙනවා 3යි 5යි. හැබැයි ඉස්සෙල්ලම බෙදන්න තීරණය කරන්න පුතේ මේ ලේසි කෙනාගෙන් 5න් බෙදලා 3ෙන්. මොකද 5න් බෙදුනොත් ඔයාලා දන්නවනේ අන්ත දශම. අන්තිම එකේ ඉතින් 3ෙන් අමාරුවෙන් හරි බෙදලා දාමු. ඔන්න බලන්න පුතේ එහෙමනම් 8ට 5 වරක් 1 5යි 3යි 30ට 5 වරක් 6 30යි බෙදිලා ඉවරයි. 1.6. දැන් 5න් බෙදුනනම් ඊළඟට 3ෙන් බෙදුමු. දැන් 1.6 3ෙන් බෙදන්න. දැන් නම් ඉතින් පුතේ බෙදිලි ඉවරයක් වෙන්නේ නැහැ. ඔන්න බලන්න. 1ට නෑ 16ට 3 වරක් 5 15 එකක් ඉතුරුයි. 10ට 3 වරක් 3 9යි එකක් ඉතුරුයි 10. ආයිසරයක් 10ට 3 වරක් 3 9යි එකක් ඉතුරුයි. 10ට 3 වරක් 3 දිගටම ලැබෙන්නේ 3 3 3 3. පුතාලා එහෙම නැත්නම් ඉතින් ඕක බෙදන්න ඕනේ කොහමද? 8.0 කියලා අරන් 15න් බෙදන්න බැරි නේ. 8ට නෑ 80ට 15 වරක් 5යි 15 වරක් 5 75යි 5ක් ඉතුරුයි. 50ට 15 වරක් 3 45යි 5යි. 50ට 15 වරක් 3 45යි 5යි. ඔය කොයි ක්‍රමෙන් වුණත් හොඳයි පුතේ 0.5යි. හැබැයි මෙන්න මේකෙදි කියනවා නේද පුතේ සමාවර්ත දශමයේ කැටි කරන්න කියලා. සමාවර්ත දශමය කියලා කියන්නේ පුතේ පුන පුනා යෙදෙන ඉලක්කම් කොටස. එතකොට 0.5 පුන පුනා යෙදෙන්නේ 3 ඉලක්කම නම් ඒක පුන පුනා යෙදෙන කොටසේ ඉලක්කම් 1යි නම් එය ලියලා උඩින් තිතක් තියෙනවා සමාවර්ත තිත. කියවන්නේ පුතේ 0.5යි සමාවර්ත 3. 5යි සමාවර්ත 3. ඔන්න බලන්න පුතේ 13න් පාදයෙන් සමාවර්තය කැටි කරන්නත් ඕන නිසා මම ටිකක් මෙහෙන් ලියන්න. නැත්නම් පුතේ ඉඩමදි ගතියක් මට පේනවා. මෙතනදී නම් පුතාලා විකල්පයක් නෑ. 13න් බෙදනකොට 13 ප්‍රථමකයක් නිසා බෙදලම ගන්න වෙනවා. ඔන්න මම ලියනවා පුතේ 5.0 කියලා ලියලා 13න් බෙදනවා. 5ට නෑ 50ට 13 වරක් බලන්න පුතේ කීයද කියලා 13 වරක් 3යි 13 වරක් 3 39යි 1යි 11ක් ඉතුරුයි. 110ට පුතේ 13 වරක් කියන්නේ කටපාඩමේ තියාගන්න ඕනේ ගුණන වගුවන් නෙමෙයි සාමාන්‍යයෙන් පොඩි උත්සාහයක දෙන්න 13 කියන්නේ විශේෂයෙන්ම බෙදෙන්නේ නැති එකක් නිසා ප්‍රථමක සංඛ්‍යා. එහෙනම් පුතේ 110ට 13 වරක් 8යි එන්නේ. 7ක් 91යි 8යි එන්නේ. 8 වරක් 3 24යි 2යි 8 වරක් 8යි 2යි 10යි. 13 වරක් 8 100 4යි 6ක් ඉතුරුයි. 60ට 13 වරක් 5ක් ගන්න බෑ. 13 වරක් 5 65යි 13 වරක් 4යි 13 වරක් 4 52යි. ඉතුරු 8ක්. 80ට 13 වරක් 6යි 13 වරක් 6 78යි 2ක් ඉතුරුයි. 20ට 13 වරක් 1 13යි 7ක් ඉතුරුයි. 70ට 13 වරක් 5යි 13 වරක් 5 65යි 5ක් ඉතුරුයි. ඔන්න ආයසරයක් 50. නැවත පුතේ ආරම්භ වෙන්නේ මෙන්න මෙතනින් 50. එතකොට 50 එනවා කියන්නේ ආයසරයක් ඔන්න 50ට 13 වරක් 3යි. එතකොට පුතේ මෙතනින් පස්සේ ආපහු දෙන්නේ අරකට. එහෙනම් 3 8 4 6 1 5. අන්න ඒ විදිහට තමයි පුතේ ලැබෙන්නේ. 3 8 4 6 1 5. එහෙනම් මේකේ උත්තරය එන්නේ 0.384 6 1 5. ආයසරයක් ලැබෙන්නේ පුතේ
3 8 4 ඔහොම දිගටම. එතකොට බලන්න පුතේ මේ පුනා යෙදෙන කොටස තමයි 3 8 4 6 1 5. එහෙනම් අපි ඒක ලියන්නේ 0.3 1 නෑ 3 8 4 3 8 4 6 1 5. මෙන්න මේ උඩට දානවා 32ක් පළවෙනි කෙනාට ඒ කාණ්ඩයේ මුල කෙනාට යග කෙනාට 32ක් දාපුවම සලකන්නේ මෙන්න මේ සම්පූර්ණ කොටස සමාවර්ත කොටසක් කියලා. පුතාලට ඉස්කෝලේ දේව කතා කරනකොට සමහර විට පොඩි හැඳින්වීමක් කළා මොකද මේක කාලේ ඉතිරි කරගන්න වෙනවා ගුරුවරුන්ට. ගොඩාක් වෙලාවට පාඩමේ අර සුළු කරන පැත්තට වැඩිපුරයි පුතාලට මේ සටහන් කියව ගන්න කියලා ඇත්ත. ඒ දීලා තියෙන සටහන් ඔයාලා කියවලා තමන්ගේ ශක්තියනුත් අවබෝධ කරගන්න ඕනේ. හොඳයි. එහෙමනම් පුතේ අපි 75න් 19 කියන එක ගත්තොත් පුතාලට 75න් 19 නම් මොකද ඔයාලට අද ලොකු පාඩම් කොටසක් ඉවර කරන්න තියෙනවා. මේවා කතා කර ඉන්න ගියොත් කාල වේලාව අපිට මදි වෙන්න පුළුවන්. ඒ නිසා ටිකක් ඉක්මනට මම ඉදිරියට යන්න ඕනේ. පුතාලට පුළුවන් මේ 19 75 කියලා කියන්නේ පුතේ 5 වරක් 5 25යි 25 වරක් 3 75යි. එහෙනම් 19 5න් බෙදලා 3න් බෙදුනම වැඩි හරි. එහෙනම් ඔන්න මම 19 5න් බෙදනවා. 5 වරක් 3 15යි 4යි 40ට 5 වරක් 8යි. ඔන්න එක 5කින් බෙදුවා. නැවත 5න් බෙදනවා. 3ට නෑ 38ට 5 වරක් 7 35යි 3ක් ඉතුරු 30ට 5 වරක් 6යි බෙදුණා. දැන් එහෙනම් ඉතුරු වෙලා තියෙන පුතේ 3ෙන් බෙදන්න. බෙදමු. 7ට 3 වරක් 2 6යි එකක් ඉතුරු 16ට 3 වරක් 5 15යි එකක් ඉතුරුයි 10ට 3 වරක් 3 9 එකක් ඉතුරුයි 10ට 3 වරක් 3 දිගටම 3 3 3 3 යෙදෙන්නේ. එහෙනම් උත්තරේ පුතේ 0.2 5 3 3 2 5 3 3. උතර දිගටම 3 ඒවා. සමාවර්ත වෙන්නේ මේ 3 කියන ඉලක්කම පමණයි. එහෙනම් 0.2යි 5යි සමාවර්ත වන ඉලක්කම 3 නිසා 3ට විතරක් සමාවර්ත ලකුණ දානවා. 0.2යි 5යි සමාවර්ත 3. එහෙමනම් පුතේ ඔයාලා මෙතනින් එහාට උත්සාහ කරලා මේවා ඉගෙන ගන්න. Tamanට ඇල්මක් තියෙන්න ඕනේ මේ අපි ඉගෙන ගන්න සංඛ්‍යා පද්ධතියේ මොනවද මේ දශම සංඛ්‍යා වර්ග මොකද්ද මේ පුනා ඉවරයක් නැති බෙදිල්ල මේවා ගැන Taman ගවේෂණය කරන්න. එහෙනම් පුතේ බලන්න පහත තාත්වික සංඛ්‍යා අතුරින් පරිමේය සංඛ්‍යා තෝරා යටින් ඉරක් අඳින්න කියනවා. මේ බලන්න පුතාලා සමහර වෙලාවට පුතාලට හිතෙන්න පුළුවන් පුනා යෙදෙනකොට සමාවර්ත වීමක් කියලා. මම ඔයාලගෙන් අහනවා මෙන්න මේ වගේ ප්‍රශ්නයක්. ඕන්න බලන්න මම අහන උත්තරේ උදාහරණයක් ගමු පුතේ. 3.2 මං කාගෙන් හරි ඇහුවනම් මේ පාඩමට පෙර ආතුව පොතේ මෙන්න මේ සංඛ්‍යාව මොන දශමයක්ද කියලා. ඔයාලගෙන් ඇහුවොත් කට පුරවලා පුතාලා කියනවා මේක සමාවර්ත දශමයක් කියලා. hey 2 මේ 3.2 මොකද්ද? ඔයාලගේ උත්තරේ තමයි පුතේ මේක සමාවර්ත දශමයක්. හැබැයි පුතේ මම කියනවා මේක සමාවර්ත දශමයක් නොවේ මේක අන්ත දශමයක් කියලා. මං කියනවා මේක අන්ත දශමයක් කියලා. මේක අන්ත දශමයක් කියලා මං කියනවා. මං ඇහුවොත් මෙහෙම 3.2 මෙහෙම තිත් පෙලක් දැම්මොත් දැන් මේක මොකද්ද කියලා ඇහුවොත් මම කියනවා මේක සමාවර්ත දශමයක් කියලා. දැන් තේරෙනවනේ පුතේ මේ පාඩමේ ගැඹුරු තැන් තියෙනවා අමාරු සංකීර්ණ තැන් තියෙනවා ඒවා මගහැරලා උඩින් පල්ලෙන් යන්න පුළුවන්. හැබැයි මං ගණිත ගුරුවරයෙක් විදිහට ඔයාලට හරි දේ කියලා දෙන්න ඕනේ. මෙන්න බලන්න පුතේ. ඇත්තරම පුතේ මේක කිසියම් නිකිලා දෙකක් බෙදපුවාම එන උත්තරයක්. උදාහරණයක් තමයි පුතේ මේක බෙදිලි ඉවරලානේ දැන් මේ දශම ස්ථාන හතරට මම දාන්නම් 0.4ක්. මම මෙතෙන්ට 2000 දාන්නම් 2000න්. එතකොට බෙදිලයි කියලා හිතන්නකෝ 6000 මෙන්න මේ දෙක බෙදුණයි කියලා හිතන්න. මෙයාගෙන් බෙදුණා. 64444 කියන නිකිලය 20000න් බෙදනවා. දැන් පුතාලා මට කියන්න මේ දෙක බෙදුනොත් එන උත්තරේ මොකද්ද? 10000න් බෙදුනහම හරය 2යි මෙයා 10000න් බෙදපුවාම 6.4444. දැන් මේක දෙකෙන් බෙදුනහම 6ට දෙවරක් 3යි 4ට දෙවරක් 2යි 4ට දෙවරක් 2යි 4ට දෙවරක් 2යි දෙවරක් 2 මේක බෙදලි ඉවරයි. එහෙනම් මේක කාටවත් කියන්න බෑ සමාවර්ත. සමාවර්ත නම් පුතේ අගට දශම තියෙන්න ඕනේ. ඒ නිසා මේවා ගැන ඔයාලා මම මග පෙන්වීමක් කරා නම් තවදුරටත් හොයලා බලන්න. එහෙනම් පුතේ අපේ ගණන් වලට යන්න පෙර ආතුව දෙවනි පිටුවේ තියෙනවා දීලා අගයන් කිහිපයක්. ඒවා පරිමේයද අපරිමේයද වෙන් කරන්න. පුතේ පළවෙනි එකේ ඉඳන් මම කියනවා වර්ගමූල 16. වර්ගමූල 16 කියන්නේ පුතේ මේකේ උත්තරේ කෙලින්ම 4යි. එහෙනම් මේක පරිමේය.
ඔන්න මේක පරිමේය. ඔන්න මම පරිමේය. එතකොට වර්ගමූල 7 ගත්තොත් මූල 7 කියන්නේ පුතේ අපි දන්නවා 7 කියන්නේ පූර්ණ වර්ග සංඛ්‍යාවක් නෙමෙයි. එහෙනම් මේක අනන්ත දශමයක්. වර්ගමූල 1 කියලා කියන්නේ පුතේ මේකේ වටිනාකම 1යි. එහෙනම් මේක පරිමේය. වර්ගමූල 36 කියලා කියන්නේ පුතේ මේකේ වටිනාකම 6. එහෙනම් මේකත් පරිමේය. අපි දන්නවා 16 පූර්ණ වර්ගයක්. එහෙනම් මේක එක පූර්ණ වර්ගයක්. එහෙනම් එකේ වර්ගමූලය 1යි. 36 වර්ගමූලය එහෙම පරිමේය. 17 වර්ගමූලය පුතේ අපරිමේය. අපි දන්නවා 17 ගත්තාම පූර්ණ වර්ගයක් නොවන සංඛ්‍යාව. ඊළඟට බලන්න 0.853 මේක එතකොට පුතේ දශම සමාවර්ත ලක්ෂණයක් ඕනේ අගට දශම තියදිලා නැහැ. ඒ නිසා මේක පුනා බෙදෙන ලක්ෂණ නැහැ. එහෙනම් මේකත් පරිමේය. ඊළඟට බලන්න පුතේ මෙන්න මේක 2.8.3යි 6යි 5යි 6යි 3. එතකොට පුතේ මෙතන මේ 6යි 3 පොඩි ගැටලුවක් මේකේ තියෙනවා. මෙතන පුතේ මේ දැනට මේ දීලා තියෙන සංඛ්‍යා කාණ්ඩේ පුනා එකම කොටසක් යෙදෙන බව පෙන්눔 කර නැත. මේ 6යි 3 උනත් නැවත නැහැ. ඒ නිසා පුතේ මේක අනන්ත දශම ලක්ෂණයක්. ඔතනදී සමහර විට තව ඉස්සරහට යනකොට සමාවර්ත තියෙන. නමුත් මේ දීලා තියෙන දශම ටික තුල පුතේ සමාවර්ත ලක්ෂණයක් පේන්නේ මේක අනන්ත දශමයක්. ඊළඟට බලන්න පුතේ එතනම අවසානයේ තියෙන මම අවසානයේ නිසා මෙතන ලියන්න 82.73 කියන්නේ බෙදලා ඉවරන අන්ත දශමයක්. එහෙනම් පුතේ අපි මෙතනින් විශේෂයෙන්ම මග අරින්න ඕනේ වර්ගමූල සංඛ්‍යා පූර්ණ වර්ගයක් නොවන සංඛ්‍යාවක වර්ගමූල සංඛ්‍යාවක් අත්හරින්න ඕනේ. ඒක අනන්ත දශමයක්. සමාවර්ත නොවනවා නම් ඒකත් අනන්ත දශමයක්. එතකොට අපරිමේය. ඊළඟට බලන්න පුතේ මේ ගාන 0.8යි 3යි 5යි 7යි 2යි 7යි 2යි 7යි 2 දිගටම පුතේ පුනා යෙදෙනවා. එහෙනම් මේක අර නිකිල දෙකක අනුපාතයක්. ඒ කියන්නේ සමාවර්ත දශමයක්. 5යි දශම 6යි 6යි 6 කියන්නේ පුතේ මේක අන්ත දශමයක් සමාවර්ත දශමතිත් නෑනේ. මෙන්න මේක පුතේ රැවටෙන්න එපා. 5.1.1.1.1. එතකොට මෙතන රටාවක් තිබ්බට පුතේ පුනා එකම කාණ්ඩයක් දෙන්නේ නැහැ. මේ 1.1.1.1 නෙමෙයිනේ. මෙතන එන්න මේකේ වෙනසක් තියෙනවා. ඒ නිසා මේක අනන්ත දශමයක්. සමාවර්ත ලක්ෂණ නැත. මේ සංකීර්ණ කොටසක් පුතේ සංඛ්‍යා වර්ගීකරණය කියන්නේ ගොඩාක් සංකීර්ණ කොටසක්. මේකේ ලොකු සංකීර්ණ කොටස් තියෙනවා. ඒවා ඇත්තටම මම උගන්වන්න ගියොත් ඔයාලට මේ පාඩම පටන් ගත්ත තැනම එපා වෙනවා. ඒ නිසා පුතේ අපි පොතේ මට්ටමට වඩා ටිකක් මේ කතා කරලා තිනවා. තවදුරටත් සටහන් බලන්න. පාඩමේ හරවත් ටිකට ඉක්මනට යමු. ඊළඟට බලන්න පුතේ 4.9368276 මෙතනත් පුතේ දශම නැති නිසා මේකත් බෙදිලා ඉවර වෙච්ච එක. සමාවර්ත නෙමෙයි මේක අන්ත දශමයක්. එහෙනම් ඊළඟට 0.7යි 3යි 7යි 3 කියන්නේත් මේක දශම පැත්තට යන්නේ බෙදිලා අවසන් එකක්. 5 කියන්නේ අපි කියනවා ඒක අපරිමේය සංඛ්‍යාවක් අනන්ත දශමයක්. ඒ නිසා පුතේ බලන්න මේකේ තෝරගත්තේ නැති කට්ටිය කවුද? මෙයා අපරිමේය සංඛ්‍යාවක් වර්ගමූල 17 අපරිමේය සංඛ්‍යාවක්. මේකේ දශමවල අපිට සමාවර්ත ලක්ෂණයක් නැහැ. අපරිමේය සංඛ්‍යාවක්. මෙතනත් මේක අපරිමේය සංඛ්‍යාවක්. මේ හැරෙනකොට මේ 5 කියන නියතේ අපරිමේය සංඛ්‍යාවක්. මම කලේ පොඩි මග පෙන්වීමක්. පෙළ පොතේ තියෙනවා පුතේ සටහන්. ඔයාලා තමන්ගේ ශක්තිය යොදලා ඒවා කියවලා කළා මේ සංඛ්‍යා ගැන හොයලා බලන්න. අපි ඉගෙන ගන්න සංඛ්‍යා පද්ධතිය ගැන හොයලා බලන්න. ඕන පුතේ අපි පිටු දෙකක වැඩි ඉවර කළා. දැන් ඉතින් තියෙන්නේ පුතේ බොහොම සරල කොටසක්. මම මේක සරලයි කියන්නේ මේක ගණනය කරන පැත්තට තියෙන නිසා. පුතාලට මේ පැවරුමෙන් මම බලන්නේ මට අනිත් පාඩමකට වඩා මේ පාඩමේ ප්‍රමුඛස්ථානය දෙන්න ඕනේ. මොකද මේ සුළු කිරීම ගොඩාක් හැදෙන්නේ පුතේ O level වලට ඕන මට්ටමට සුළු කිරීමේ සංකීර්ණ කොටස් මේ පාඩමෙන් කතා කරන නිසා මේ පාඩමට මූලිකත්වය දෙනවා. එහෙනම් බලන්න පුතේ අපි ඉස්සෙල්ලාම 3 වෙනි පිටුවට යමු. 3 වෙනි පිටුවේ තියෙනවා පුතාලට ඉස්සෙල්ලාම පරිමේය සාධකයක් වෙන්කර තවදුරටත් සරල කළ හැකි කරණි අකිල කරණි ලෙස හැඳින්වේ. එහෙනම් පුතේ බලන්න මෙන්න මේවා අකිල කරණි වර්ගමූල 150 අකිල කරණි. පුතාලට තනියෙන් හදන්න පැවරුමක් දීලා තියෙනවා. මේ උදාහරණ කතා කරන්නේ මේ පාඩම අවබෝධයේ පිණිස. වර්ගමූල 180 අකිල කරණියක්. වර්ගමූල 98 අකිල කරණියක්. 200 වර්ගමූල 200 අකිල කරණියක්. පුතාලට මම ඉක්මනින් මොකද මේක වීඩියෝ එකක් නිසා ඔයාලට නැවත රිපීට් කරන්න පුළුවන්.
පුතේ මේක සුළු කරනකොට ඉස්සෙල්ලාම කරන්න ඕනේ දරුවනේ මේ 150 තියෙන සාධකය හොයා ගන්න ඕනේ පරිමේය සාධකය. කොටින්ම කියනවා පූර්ණ වර්ගයක් වන සාධකය. ඕන්න බලන්න ඒක හොයන විදිය. මේක 8 වසර වගේ පන්ති වල දැනුමටත් ඕන වෙනවා වර්ගමූලය පාන්නට. මේක ඉරට සංඛ්‍යාවක් නම් දෙකෙන් බෙදනවා 75යි. 75 බෙදන්නේ පුතේ මේ දෙකේ එකතුව 12 නිසා 3ෙන් බෙදන්නේ. 3ෙන් බෙදුනොත් 25යි. 25 5ෙන් බෙදුනොත් 5යි. 5 5ෙන් බෙදුනොත් 1යි. පුතාලා බලන්න සමහර වෙලාවට මම අර වීඩියෝ එකක් දැම්මා 6 ශ්‍රේණියේ දරුවන්ට. ඒ වීඩියෝ එකේ දැම්මා මම මේක 6 11 ශ්‍රේණි දරුවෝ සඳහා සුදුසු කියලා. අන්නේ 6 ශ්‍රේණි දරුවන්ට දාපු වීඩියෝ එක අරන් බලන්න පුතේ ඒකේ තියෙනවා මේ කෙටි බෙදීම් සහ මේ බෙදීම් ගැන ගොඩාක් විස්තර කළා. මෙතන පුතේ පරිමේය සාධකය වෙන්නේ මෙන්න මේ ජෝඩු ගුණ කරපුවාම ඒකයි පරිමේය සාධකය. නම් පුතේ 5 වරක් 5 25යි මෙතන දෙවරක් 3යි මෙන්න මේ 25 තමයි පරිමේය සාධකය. 25 වරක් 6. අපි මේ 150න් හොයාගත්ත පුතේ පූර්ණ වර්ගයක් වන සාධකයක් කවුද 25 වරක් 6. 150 හරිනේ. එකවරම උත්තරේ දැන් ලියන්නත් පුළුවන්. දැන් පුතේ අපිට මේ වර්ගමූල ලකුණ වෙන වෙනම යොදන්න පුළුවන්. එහෙනම් 25 වර්ගමූලය 5යි. ගුණ කිරීම 6 වර්ගමූලය මූල 6යි. දැන් පුතේ මේ ගුණ කිරීම නැතුව අපිට ලියන්න පුළුවන් අර 5 ගුණ කිරීම x 5යි x වගේ 5 ගුණ කිරීම t 5යි t වගේම 5 ගුණ කිරීම මූල 6 5යි මූල 6. ඔකේ එකවර ලියන්න පුළුවන් ගණන් වලදී ලියනවා. දැන් අපිට ඕනේ 180 ඉන්න පරිමේය සාධකය හොයාගන්න. ඔන්න පුතේ අපි 180 බෙදනවා. කෙටි බෙදීම් පුරුදු වෙන. දෙකෙන් බෙදෙනවා 90යි. 90 දෙකෙන් බෙදෙනවා 45යි. 45 තුනෙන් බෙදෙනවා 15යි. 15 තුනෙන් බෙදෙනවා 5යි. 5 පහෙන් බෙදෙනවා 1යි. මෙන්න මේ ජෝඩු තියෙන ඒවට තමයි කියන්නේ පුතේ පූර්ණ වර්ග වනාගේ. නම් දෙවරක් 2 4යි. මෙතන 4යි. තුන් වරක් 3 9යි. එහෙනම් 9 වරක් 4 36යි. එහෙනම් මේ දෙනා ගුණිතය 30යි. එහෙනම් 36 වරක් 5. මේ ජෝඩු දෙක ගුණ කළොත් එන්නේ 4 වරක් 9 30. එහෙනම් මේක ලියන්න පුළුවන් පුතේ 36 වරක් 5 180යි. පුතාලා දන්නවද 36 වර්ගමූලය 6යි 5 වර්ගමූලය මූල 5 6යි මූල 5. මුදවට ප්‍රැක්ටිස් කරන්න පුතේ. මේ පිටුවටේ විශාල ගණන් තොගයක් තියෙනවා. මේ ටිකත් හදන්න. පුතාලට පුළුවන් නම් මේ ගණන් ටික ආයි සැරයක් සටහන් පොතට නම් සටහන් පොතේත් මේ ටික හදන්න. වැඩි වෙන්නේ නැහැ චුට්ටක්වත්. හරි. 98. දෙකෙන් බෙදුනොත් පුතාලා 49යි. 49 7ෙන් බෙදුනොත් 7යි 7 7ෙන් බෙදුනොත් 1යි. කොහොමත් පුතේ මේ 49 ආපු ගමනොත් නතර කරද්දී මේ තියෙන්නේ පරිමේය සාධකයේ 7 වරක් 7 49. එහෙනම් 49ව 2. දැන් පුතාලා දන්නවා 49 වර්ගමූලය 7යි ගුණ කිරීම 2 වර්ගමූලය 2යි. ඒ කියන්නේ 7යි මූල 2. 200 මේක නම් පුතේ දෙක ගමන් කියන්නත් පුළුවන්. 200 ගත්තාම දෙකෙන් බෙදපුවාම 100යි නේද? එහෙනම් බලන්න දෙයක්වත් නෑ පුතේ. පරිමේය සාධකය තමයි 100 වරක් 2. එහෙනම් 100 වර්ගමූලය 10යි 10 ගුණ කිරීම මූල 2. ඒ කියන්නේ 10යි මූල 2. හොඳට බලන්න පුතේ මේවා ඊ타මත්ම සරල අභ්‍යාස. 150 කියන්නේ 25ව 6ක්. එහෙනම් උත්තරේ 5යි මූල 6. 180ට තියෙනවා පුතේ 36 වරක් 5 36 වර්ගමූලය 6යි 6යි මූල 5. 200 කියන්නේ 100 වරක් 2 නම් 100 වර්ගමූලය 10යි 10යි මූල 2. 49 වරක් 2 නම් 7යි මූල 2. ඔන්න අපි උදාහරණ 4ක් කතා කළා. ඉස්සරහට ගණන් හදනවා කියන්නේ ඕවා යෙදෙනවා. එහෙනම් බලන්න පුතේ මේකෙම අනෙක් පසට ගණන් 3ක් තියෙනවා පුතාලාට පස්වෙනි ගානේ. මේ සරල කරලා තියෙන කරණි අකිල කරණි ලෙස ලියන්න. අකිල කරණියක් කියන්නේ පුතේ තනි වර්ගමූලයක් යටතේ. කියන්නේ වර්ගමූල ලකුණ ඇතුළත ලියන්නා වූ තනි කරණියකට අපි කියනවා අකිල කරණියක් කියලා. ඔන්න බලන්න. 5යි මූල 2 ලියන්න ඕනේ අකිල කරණියක් ආකාරයෙන්. කියන්නේ මේ 5 වර්ගමූලය ඇතුළට දාලා. පුතේ අපිට පුළුවන් මේ 5 කියන එකත් ලියා ගන්න වර්ගමූල සලකුණින් 5 වර්ග කළොත් 25නේ. එහෙනම් 5 වර්ග කරනවා 25යි. එහෙනම් 5 වෙනුවට ලියනවා 25 වර්ගමූලය. ගුණ කිරීම මූල 2. දැන් අපිට එකවරම පුළුවන් පුතේ මේ වර්ගමූල ලකුණු ඇතුලේ තියෙන සංඛ්‍යා දෙක ගුණන 25ව 2ක් 50. එහෙනම් මූල 50. මූල 50. 7යි මූල 3 බලන්න එහෙනම් 7 වර්ග කළොත් 49යි. එහෙනම් 49 වර්ගමූලය 7. එහෙනම් 7 වර්ග කළ වර්ගමූල ලකුණු දානවා. හරිනේ 49 මූලය 7යි. මූල 3යි. අපිට පුළුවන් පොතේ 49 3ෙන් ගුණ කරලා ලියන්න.
3 වරක් 9 27යි 2යි 3 වරක් 4 12යි 2යි 14යි 147යි. දැන් මේක අකිල කරණියක්. මේක ඇතුලේ දිනවා 49 කියන සාධකේ 49 වරක් 3. 15 වරක් 15යි මූල 11. 15 වර්ග කළොත් පුතේ 15 වරක් 15 225යි. නම් 225 වර්ගමූලය 15 වර්ග කළා වර්ගමූල ලකුණේ ලියනවා. එතකොට පුතේ 225 වර්ගමූලය 15යි. ගුණ කිරීම මූල 11. 225 11න් ගුණ කළොත් එන්නේ පුතේ 225යි 225. ඔයාලා දන්නවනේ ඉතින් 11න් ගුණ කරනකොට එන්නේ පේලි දෙකම එකම ඉලක්කන්නේ. දැන් 225 225 එකතු කරන පේලියක් මාරු කළා. මෙතන බිඳුවනේ එන්නේ 7යි 4යි 2යි 2475. එහෙනම් 2475 නැවත සුළු කරන්න කිව්වොත් පුතේ ඒ කියන පරිමේය සාධකය තමයි 225 වරක් 11. එහෙනම් මේකේ වර්ගමූලය 15යි 15යි මූලය 11. දෙපස්සටම හදන්නේ. දැන් ඔයාලට මේක යම් තරමක් හරි තේරුණා නම් තවදුරටත් පුහුණු වෙන්න අන්තිම පිටුවල පුතේ ටිකක් ලොකු අභ්‍යාස ප්‍රමාණයක් පුතාලට දාලා තියෙනවා මේ පාඩම පුහුණු වෙන්න. දැන් අපි බලමු මේ යටතේ කොහොමද අපි පරිමේය සංඛ්‍යා සහිත අපරිමේය සංඛ්‍යා සහිත ප්‍රකාශන සුළු කරන්නේ. නැත්නම් අපි කියන්නේ වර්ගමූල සංඛ්‍යා සුළු කරන්නේ. මේ බලන්න පුතේ. පුතාලට මම කිව්වොත් මෙහෙම. 5යි a ධන 7යි a ඍණ 10යි a කියලා දුන්නොත්. මතක නේද පුතේ මේ සජාතීය පද සහිත ප්‍රකාශනයේ සුළු කළාදී පුතාලා සුළු කරනවා 5යි 7යි එකතු කළා 12යි 12න් 10ක් අඩු කළා 2යි. එතකොට අපි මේ සංගුණකනේ සුළු කළේ. 5යි 7යි එකතු කළා අඩු කළා 10ක්. එතන 7යි 5යි 12යි 12න් 10ක් අඩු කරනවා. එතකොට උත්තරේ අපි කියනවා 2යි a. සංගුණක ටික විතරයි සුළු කළේ නේද? 5යි 2යි 7යි 7න් 10ක් අඩු නේ. 7යි 5යි 12යි 12න් 10ක් අඩු කළොත් 2යි. එහෙනම් පුතේ මම මේ a වෙනුවට යොදනවා මූල 3 කියලා. ඔන්න බලන්න. එතන 5යි මූල 3. 7යි මූල 3. 10යි මූල 3. එතකොට මේ a වෙනුවට මූල 3 යෙදුවා හා සමානයි. එතකොට පුතේ මෙතන මූල 3 ඒවා 5ක් මූල 3 ඒවා 7ක් මූල 3 ඒවා 10ක්. එහෙනම් අපිට මේ 5යි 7යි කියන පරිමේය සංඛ්‍යා එකතු කරලා මේ 10 අඩු කරපුවාම එතකොට එනවා මූල 3 ඒවා කොපමණක්ද කියලා. එනිසා උත්තරේ පුතේ 5යි 7යි 12න් 10ක් 2යි මූල 3. අර මේ වීර්ය ප්‍රකාශන සුළු කළා විදිහටමයි. ඒකට මම උදාහරණයක් දීලා තියෙනවා. එහෙමනම් පුතේ මෙන්න මේ ගණන් 6න් පුතාලට දීලා තියෙන මේ ගණන් 6 දැන් මම බෝඩ් එකේ ලියනවා. මේ 6 සුළු කරන්න වමනා කරන සුළු කිරීමේ ක්‍රම ටිකත් මම ඔයාලට දෙනවා. මේක හොඳට බලලා ප්‍රැක්ටිස් කරන්න. හරි. එහෙමනම් ඔන්න බලන්න පුතේ අපි මේ ගණන් 6 ගමු. පළවෙනි එක තමයි 2යි මූල 5 7යි මූල 5 ඍණ 8යි මූල 5 මූල 5 මූල 5 කියන්නේ මෙතන පුතේ සංගුණක 1යි කියලා ගන්න. දෙවෙනි ගණන 4යි මූල 5 ඍණ 8යි මූල 3 ඍණ 10යි මූල 5 10යි මූල 3. ඊළඟ අපි මේ දෙක හදලිමු පුතේ. මේ ඔක්කොගේම අපරිමේය කොටස 5 මූල 5 මූල 5. එහෙනම් පුතේ මෙතන තියෙන්නේ ධන 2 ධන 7 ඍණ 8 ධන 1. මේකත් ගන්න ඕනේ මූල 5 එකක්. මෙතන සුළු කරගන්න පුතේ. 7යි 2යි 9යි. එතන ධන 9යි 9යි මේකයි 10යි. එහෙනම් 10න් 8ක් අඩු කරන්න ඕනේ. 7යි 2යි 9යි 10යි 10න් 8ක් අඩු කළොත් 2යි. එහෙනම් 2යි මූල 5. සංගුණක ටික සුළු කළා. නැත්තම් 7යි 2යි 9යි 9න් 8ක් අඩු කළොත් 1යි ඒකයි මේකයි 2යි. එහෙමත් හරි. මෙතන හොඳට බලන්න පුතේ මෙතන ගත්තාම අර x පද y පද වගේ මේ දෙන්න එක්කෙනෙක්. මේ දෙන්න එක්කෙනෙක්. හැබැයි මෙතන 4යි මූල 5ක් තියෙනවා ඍණ 10යි මූල 5ක් තියෙනවා. එහෙනම් මෙතන සංගුණකයේ 4 මෙතන සංගුණකයේ ඍණ 10යි. ඔන්න මූල 5ේව මෙච්චරයි. මූල 5ේව 4කුයි මූල 5ේව ඍණ 10කුයි. මම මෙතන ලියන්නේ එකතු කිරීම. බය වෙන්න එපා. බය වෙන්න එපා. මම මේ එකතු කිරීම ලකුණ ලිව්වට බය වෙන්න එපා පුතේ. අපිට අඩු කරන්න එකතු කරන්න කොහොම තිබ්බත් එකතු කිරීම ලියන්න පුළුවන්. එතකොට කියන්න පුතේ මූල 3 ඒවා කොච්චරද මෙතන තියෙන්නේ? මෙතන තියෙන්නේ මූල 3 ඒවා ඍණ 8ක්.
ඔන්න දැන් ඍණ 8 තිබ්බා. මේ බය වෙන්න එපා කිව්වේ ඒකයි. මූල තුනේම ඍණ 8. මේ එකතු කිරීම ලකුණු ලිව්වට ප්‍රශ්නයක් නැහැ. මූල තුනේම ඍණ 8ක් තියෙනවා. මූල තුනේව 10ක් තියෙනවා. ඔන්න මූල තුනේ ගොඩවල් දෙක වෙනම. මූල පහේ ගොඩවල් දෙක වෙනම 4න් 10ක් අඩු කරන මෙතන ඍණ 8යි ධන 10යි තියෙන. ඍණ 8යි ධන 10යි. දැන් සුළු කරමු. වෙනස 6යි ඍණ 6යි මූල 5. මෙතන පුතේ වෙනස 2යි වැඩි කෙනා ධන නිසා ධන 2 නම් ධන ලකුණ හැම දැන් ධන 2යි මූල 3. තව ක්‍රම තියෙනවා. දැන් නමුත් මේක ලේසි. ඊළඟට බලන්න තුන්වෙනි 2යි මූල 128 ධන 3යි මූල 50 ඍණ 2යි මූල 162. දැන් අපිට ගණන් හදලා පළපුරුදු නිසා පුතේ ගාන දකින්නකොටම දන්නවා මේකේ මොකද්ද මේකේ මොකද්ද පරිමේය සාධකය කියලා. මේක අපි දන්නවා දැක ගමම 64 වරක් දෙක 128යි 50 දැක ගමම දන්නවා 25 වරක් දෙක 50යි. 162 කියන්නේ 81 වරක් දෙකයි කියලා. නමුත් ඔයාලට තවම මේ මට්ටමට එන්න බෑ. තවත් ඕගොල්ලෝ ඉන්නේ මේ පාඩමේ මුල. හැබැයි මේ අභ්‍යාස කරලා ඉවරුනාට පස්සේ ඔයාලත් සැලකිය යුතු මට්ටමකට දියුණු වෙයි පුතේ. ඔන්න අපි එහෙමනම් හදමු මේ ගාන. 128 කියන එක පුතේ බෙදාගෙන ගියොත් ඕක දෙකෙන් බෙදපු ගමන්ම 64 පූර්ණ වර්ගයක් නේ පුතේ. ඉතින් අපි ලියනවා 2 ගුණ කිරීම මේ වර්ග මූල ලකුණ ඇතුලේ ලියනවා. 128 කියන්නේ 64 ඒවා දෙකක්. ඔන්න පරිමේය සාධකය 64. 50 නම් පුතේ බෙදන්න දෙයක් නැහැ පුතාලා දන්නව නේද? 50 දෙකට බෙදීපු ගමන් එනවා 25. එහෙනම් මේක ලියන්න පුළුවන් 3 ගුණ කිරීම 50 සාධකය තමයි 25 වරක් දෙක. 162 ගත්තොත් 2 ගුණ කිරීම 162 ගත්තත් ඕක දෙකට බෙදපු ගමන් 81යි අපි දන්නවා 81 පූර්ණ වර්ගයක්. ඒ නිසා බෙද මහන්සි වෙන්න එපා. එහෙනම් 81 ඒවා දෙකක්. පළවෙනි පියවර තමයි පුතේ පරිමේය සාධකයක්. ඒ කියන්නේ පූර්ණ වර්ග සංඛ්‍යාවක් සාධකයක් ලෙස සකස් කරනවා. දෙවෙනි පියවර මේ කරණීය සුළු කරනවා. 2 ගුණ කිරීම 64 වර්ගමූලය 8යි ඉතුරු වෙන්නේ මූල 2 8යි මූල 2. 3 ගුණ කිරීම 25 වර්ගමූලය 5යි ඉතුරු වෙන්නේ 2 5යි මූල 2. 81 2 ගුණ කිරීම 81 මූලය 9යි 9යි මූල 2. දැන් පුතාලට තියෙනවා මෙන්න මේ පරිමේය වන කොටස් ගුණ කරන්න 8 වරක් 2 16යි මූල 2. 3 වරක් 5 15යි මූල 2. 2 වරක් 9 18යි මූල 2. පුතාලා මෙන්න මේ ටික වෙනම සුළු කළා මෙතන උත්තරේ දැම්මත් කමක් නැහැ. සංගුණකනේ පුතේ 16යි 15යි එකතු කළොත් 15යි 30යි 1යි 31ක් එනවා නේද? මේ 16යි 15යි 31යි ඔකෙන් 18ක් අඩු කරන්න. 11න් 8ක් 3යි දෙකෙන් එකක්. එහෙනම් 13ක් එන. එහෙනම් පුතේ උත්තරේ 13යි මූල 2. පුතාලා බලන්න දැන් මේක බලන් සිටියාට ප්‍රමාණවත් වෙන්නේ තමන් මේ පැවරුමේ ගණන් ටික හදලා අවසාන අභ්‍යාස ටික කළා. බලන්න එතකොට ඔයාලට මේ පාඩම තමන්ගේ ඇඟට එනවා මේක කොච්චර සිම්පල්ද කියලා. 4 වෙනි ගණනත් බලන්න පුතේ ප්‍රකාශන සුළු කරනකොට 5යි මූල 27 2යි මූල 3 ධන 4යි මූල 7 5යි මූල 28. 27 කියන්නේ පුතේ ඔයාලා දන්නවා 3ෙන් බෙදිච්ච ගමන් 9. එහෙනම් 9 පූර්ණ වර්ගයක්. එහෙනම් මෙතන තියෙනවා පුතාලා 9 වරක් 3 9 කියන පූර්ණ වර්ගය. මේක 2යි මූල 3 4යි මූල 7. පුතාලා දන්නවා 28 කියලා කියන්නේ පුතේ 4 වරක් 7. එහෙනම් 4යි මූල 4. පූර්ණ වර්ගයක් වන සාධකය ඔන්න මනෝමයෙන්ම ගත්තා. දැන් බලන්න 5 ගුණ කිරීම 9 මූලය 3යි 3යි මූල 3. 2යි මූල 3 4යි මූල 7. මම එකවරම ගුණ කරන්නේ නැහැ පුතේ ඔයාලට පැටලෙන නිසා 4 මූලය අරන් ඉන්නවා 2යි මූල 7. දැන් බලන්න මේ ගුණිත 5 වරක් 3 15යි මූල 3. 2යි මූල 3 4යි මූල 7 ධන 5 වරක් 2 10යි මූල 7. සජාතීය පද එක ළඟටම ඇවිල්ලා තියෙන්නේ 15යි මූල 3ෙන් 2යි මූල 3ක් අඩු කරනකොට 15න් 2ක් අඩු වුණොත් 13යි මූල 3. 4යි මූල 4 10යි මූල 7 එකතු වුණොත් දෙන්නම ධන නිසා ධන 14යි මූල 7. පෙළ පොතට වඩා ගොඩාක් වැඩිපුර අභ්‍යාස කරනවා පුතේ මේ පාඩම යටතේ.
හැබැයි මේ ටික කළා නතර නොවි පෙළ පොතේත් ඔක්කොම ගණන් ටික හදන්න ඕනේ. ඒක තමයි ඔයාලගේ අතිශය සාර්ථක ගමනක පෙර නිමිත්ත. හරි ඒක කරන්න ඕනේ පුතාලා. මගේ අපේක්ෂාව පුතාලා ඕ ලෙවල් වලට ඒකක් කරන්න අතර වෙන එක නෙමෙයි. ඇත්තම අපේක්ෂාව නම් ගණිත විද්‍යා විෂය ධාරාවක් තෝරගෙන උසස් පෙළ ඒ 3ක් අරගෙන හොඳ විශ්වවිද්‍යාලයකට පිවිසීම. ඒ අපේක්ෂාවෙම තමයි මේ උගන්වන්නේ. ඒ නිසා මේවා ඔයාලට ප්‍රයෝජනවත් වෙනවා උසස් පෙළ දක්වා ඕන වෙනවා. 5 3යි මූල 75 5යි මූල 27 මූල 12 හරි බලන්න පුතේ මම මේකත් එකවර ලියනවා. දැන් 75 කියන එක 3ෙන් බෙදුණු ගමන් 25 නම් පුතේ මේකේ සාධකය තමයි 25 වරක් 3. පරිමේ සාධකයේ 25. 5 ගුණ කිරීම. 27 කියලා කියන්නේ පුතේ 3ෙන් බෙදිච්ච ගමන් 9යි නම් 9 වරක් 3. මෙන්න පරිමේ සාධකයේ 9. 12 කියන්නේ පුතේ බෙද බලන්න දෙයක් නෑ. 4 වරක් 3 පරිමේ සාධකයේ 4. හැම වෙලේම යා මුලින් ලියන්නේ 25 පූර්ණ වර්ගයක් 9 පූර්ණ වර්ගයක් 4 පූර්ණ වර්ගයක්. මට එකවරම ලියන්න තිබ්බා 25 වර්ගමූලය 5යි 5 වරක් 3 15 කියලා. නමුත් පුතේ මම එහෙම යන්නේ ඕනෑමටත් වඩා එහෙම වේගය කියන එකත් හොඳ නැහැ සමහර දරුවන්ට. අපි හිමීට යමු. 25 මූලය 5යි 5යි මූල 3යි. 9 මූලය 3යි නම් 5 ගුණ කිරීම. 9 වර්ගමූලය 3යි 3යි මූල 3යි. 4 වර්ගමූලය 2යි 2යි මූල 3යි. දැන් අපි සුළු කරගන්නවා 3 වරක් 5 15යි 15යි මූල 3 5 වරක් 3 15යි 15යි මූල 3 2යි මූල 3. එහෙනම් පුතේ 15යි 15යි 30යි 30න් දෙකක් 28යි 28යි මූල 3. බලන්න මේ මම උගන්වන මූලික පාඩම් ටික ප්‍රැක්ටිස් කරගෙන අපි ඉදිරියට යමු. බලන්න අපිට කොච්චර සාර්ථක වෙන්න පුළුවන්ද, කොච්චර විශාල ගණන් ප්‍රමාණයක් මේ අවුරුද්දේ කරන්න පුළුවන්ද කියලා දැනේ. මාත් එක්ක මේ ගමනේ යන දරුවන්ට උපරිම ගණන් ප්‍රමාණයක් කළා ඔයාලා පුතේ ගණිතයෙන් උපරිම සංවර්ධනයක් කරනවා මම මේ අවුරුද්ද. හරි. පුතාලට තියෙන්නේ කීකරුව වැඩ ටික කරන්න, ආසාවෙන් වැඩ ටික කරන්න. කිසිම පාඩමක් අපහසු වෙන්නේ නැහැ මේ අභ්‍යාස ටික බලපුවාම. ඔන්න බලන්න පුතේ. 5යි මූල 700න් අඩු කරන්න 3යි මූල 175. ඔයාලා හුරු වුණොත් පුතේ මේ 700 පරිමේ සාධකයේ කෙලින්ම 60 පේනවා. 100 වරක් 7 100 වරක් 7. බෙද දඟලන්න ඕනේ 100 වරක් 7. 100 වරක් 7. 175 කියන්නේ පුතේ විශේෂ සංඛ්‍යාවක් නේද? 100කුයි 75කුයි. ඔතන 25 ඒවා තියෙනවා පුතේ 7ක්. 175ට 100ට 4යි 75ට 3යි 7ක්. එහෙනම් මෙතන 25 7ක්. බෙදලා බැලුවත් පුතේ දැන් 175 ඔයාලා දන්නවා මේක 5න් බෙදුනොත් 5 වරක් 3 15යි. දෙකක් ඇතුළේ 25ට 5යි. 35 නැවත 5න් බෙදුනොත් 7යි මේ තියෙන්නේ. 5 වරක් 5 25. 7න් බෙදුනා මේක නේ 25 වරක් 7. 25 වරක් 7. 100 මූලය 10යි 10යි මූල 7. 25 වර්ගමූලය 5යි 5යි මූල 7. එහෙනම් පුතේ මෙතන 50යි 50යි මූල 7න් අඩු කරමු. 3 වරක් 5 15යි 15යි මූල 7. 50න් 15ක් අඩු වුණොත් 35යි. එහෙනම් 35යි මූල 7. වටයක් දෙකක් හදනකොට පුතාලටම දැනේ මේවා සිම්පල් වැඩ කියලා. හරි. එහෙමනම් පුතේ අපි පිටු 3ක් අවසන් කරලා තිනවා. අපිට 4 5 6 පිටු ටිකේ ගණන් ටිකත් ඉක්මනටම යන්න වෙනවා. දැන් පුතේ අපි 4 වෙනි පිටුවේ ගණන් 9ක් තියෙනවා. ඒ ගණන් 9න් කරණි ගුණ කිරීම. මේ පරිමේය අපරිමේය සංඛ්‍යා සහිත ප්‍රකාශන ගුණ කරන ආකාරය පුරුදු වෙන්න ඕනේ. මම මීට පෙර ආතුව පුතාලට දෙනවා චූටි සටහනක්. මෙන්න මේ සටහන පොඩ්ඩක් බලන්න පුතේ. හරි. මේ පරිමේය සංඛ්‍යා දෙකක් ගුණ වෙනකොට මොකද වෙන්නේ කියලා මේ බලන්න. අපි ගමු මෙහෙම. මූල දෙක ගුණ වෙනවා නම් මූල දෙකෙන්. ඔන්න බලන්න මොකද වෙන්නේ කියලා. මේක ගුණ වෙනකොට පුතේ මූල දෙකෙන් ගුණ වෙනකොට මූල 4යි. 4 වර්ගමූලය 2යි. වර්ගමූලය ඉවත් වුණා. මූල දෙක තුන් වතාවක් ගුණ වෙනකොට මොකද වෙන්නේ බලන්න. දැන් පුතාලා ඉගෙන ගත්තා නේද මූල දෙකෙන් ගුණ වුණොත් වර්ගමූල 4යි. වර්ගමූල 4 කියන්නේ 2යි. එහෙනම් මෙන්න මේ මූල දෙකේවා දෙකක් ගුණ වෙනකොට පුතේ
වර්ගමූලය ඉවත් වෙනවා. වර්ගමූල දෙකෙන් ගුණ වුණොත් මෙන්න බලන්න මම මෙහෙම කරන්නම්. මූල 5යි ගුණ කරද්දී පුතේ 5 වරක් 5 25යි. 25 වර්ගමූලය 5යි. මූලයෙන් ගුණ කරනකොට වර්ගමූල 64යි 64 වර්ගමූලය 8යි. එහෙමනම් ඔයාලට පුළුවන් මේ මූල දෙකෙන් ගුණ වුණාම පුතේ මූලය ඉවත් වෙනවා 2යි. එතකොට ඉතුරු වෙන්නේ පුතේ 2යි මූල 2. හැම වෙලේම වර්ගමූල සංඛ්‍යා දෙකක් පුනා ගුණ කරනකොට මූලය ඉවත් වෙනවා. ඕකට හේතුවකුත් තියෙනවා පුතේ මේ මූල දෙකෙන් ගුණ වෙනවා කියන්නේ දර්ශක පාඩමේදී මම කියලා දෙනවා. වර්ගමූලය කියන්නේ පුතේ භාග්‍ය බලය. එතකොට මෙතනත් වර්ගමූලය කියන්නේ භාග්‍ය බලය. එතකොට පුතාලා දන්නවා මේ දර්ශක සහිත ප්‍රකාශන දෙක ගුණ කරද්දී පාද සමාන නම් පාදයේ 2යි භාගයයි එකතු වෙනවා පුතේ භාගයයි එකතු වුණොත් වෙන්නේ උත්තරේ 1යි. ඒ 2. එහෙනම් මූල සංඛ්‍යාවක් ඉවත් වෙන්නේ එම මූල සංඛ්‍යාවෙන්ම ගුණ කරපුවාම මූලය ඉවත් වෙයි. එහෙනම් 2යි මූල 2. එහෙනම් මම මූල 2 ඒවා 4ක් ගුණ වෙනවා. බලන්න පුතාලා උත්තරේ ඉක්මනටම මේ දෙන්න ගුණ වුණොත් උත්තරේ 2යි. මූල ඉවත් වෙනවා 2යි. මේ දෙන්න ගුණ වුණත් උත්තරේ මූල දෙකෙන් ගුණ වුණොත් 2යි. එහෙනම් මෙතනත් 2යි දෙවරක් 2 4යි. නැත්තම් පුතේ ඔයාලා බලන්නකො මේ ටික ගුණ කළොත් දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 2 16යි. ඉතින් 16 වර්ගමූලය කොහොමත් 4යි. එහෙමනම් තව දෙකකට අපි යමු. මූල 2 මේක ගුණ වුණොත් පුතේ මෙතන ඉන්නේ මේ දෙක ගුණ වුණොත් 2යි මේ දෙක ගුණ වුණොත් 2යි දෙවරක් 2 4යි. එහෙනම් 4යි මූල 2යි. ඔය විදිහට දිගට යන්න පුළුවන්. හරි. අපි එහෙමනම් අද මේ ගණන් 9 හදනකොට මේ සම්බන්ධ යෙදීම් tie හොඳට පුතාලා මේ ගණන් 9 හදන ආකාරයේ වටයක් දෙවන බලා ගන්න. හරි. පළවෙනි එක 5යි මූල 3 7යි මූල 2කින් ගුණ වෙනවා. පුතේ මේ සංඛ්‍යාව මෙයාට අපි කියනවා පරිමේය සාධකය මෙයා අපරිමේය සාධකය. එහෙනම් පරිමේය සාධක දෙක වෙනම ගුණ කරන්න 5යි 7යි. ඒ දෙන්න වෙනම. වර්ගමූල ලකුණ ඇතුලේ ඉන්න දෙන්න ඒ දෙන්න වෙනම 3යි 2යි. හරිනේ. මේගොල්ලෝ එක ගොඩකට වැටෙනවා මේගොල්ලෝ එක ගොඩකට වැටෙනවා. දැන් අපි බලමු පුතේ මේ දෙන්නගේ ගුණිතය 5 වරක් 7 35යි. 3 වරක් 2 6යි 6 කියන්නේ නැවත පූර්ණ වර්ගයක් පවතින්නේ නැහැ. ඒ නිසා පුතේ මේක 6යි. එහෙනම් උත්තරේ 35යි මූල 6යි. මේ දෙන ගුණිතේ 5 වරක් 7 35යි 3 වරක් 2 6යි මූල 6යි. හැබැයි ඊළඟ ගානට යනකොට බලන්න මොකද වෙන්නේ කියලා. 9යි මූල 5 ඕන වෙනවා 2යි මූල 5න් ගුණ කරන්න. 9 2න් ගුණ වෙනවා පුතාලා බලන්න මූල 5න් ගුණ වෙනවා. මම නම් එකවර උත්තරේ ලියනවා පුතේ. 9 වරක් 2 18යි. මේ බලන්න 5 5න් ගුණ කරද්දී 5 වරක් 5 25යි. එහෙනම් මූල 5න් ගුණ කරද්දී මූල 25යි. එහෙනම් 25 වර්ගමූලය 5. මෙතන 25 වෙනවා 25 නැවත වර්ගමූලය ගනිද්දී 5යි. ඒක තමයි පුතේ මූල 5න් ගුණ කරද්දී මූල ඉවත් වෙනවා කෙලින්ම 5 ඉවත් හරි. 18 5න් ගුණ කරන්න 18 වරක් 5 90යි. තුන්වෙනි ගණන 3යි මූල 14 ගුණ කරනවා 5යි මූල 21කින්. මෙන්න බලන්න පුතේ මේ ගණන් 3යි 5යි ගුණ වෙනවා. ඊළඟට 14 ගුණ වෙනවා 21කින්. මෙතන පුතේ මේගොල්ලෝ ගුණ කරන්න යන්න එපා. පුතාලා දන්නවා 14 සාධක තමයි 7 වරක් 2. 21 සාධක තමයි 3 වරක් 7. එතකොට 14 2යි 7යි 7යි 2යි 21 3යි 7යි. මෙන්න මේ දෙන්න ගුණ කළොත් ලැබෙනවා පුතේ උතන පරිමේය සාධකේ නම් 7 වරක් 7 49ක්. එහෙනම් මේ දෙන්නගේ ගුණිතය තමයි මේ කොටස් වෙන් කරලා තියෙන්නේ. එහෙනම් මෙතනින් ලැබෙනවා 49කුයි ඉතුරු වෙන 6කුයි. දැක්ක නේද? 14ෙත් 7ක් තියෙනවා 21ෙත් 7ක් තියෙනවා. අන්නේ දෙන්න 49යි ඉතුරු වෙන්නේ දෙවරක් 3 6යි. මේක කොටස් වෙන් කළා මේක වෙන් කළා. එතනින් අපි හදාගත්ත 7 වරක් 7 49ක්. එහෙනම් පුතේ 15යි 3 වරක් 5 15 මේක. දැන් සුළු කරමු. 15යි 49 වර්ගමූලය 7යි 7යි මූල 6. 15 වරක් 7 බලන්න පුතේ 15 වරක් 7 105යි. ගුණ කළා වොන්නම් ගන්න 105යි මූල 6. ඔයාලා මේ සුළු කිරීම පැත්තෙන් ටිකක් ප්‍රවීණත්වයේ ලබන්න නැත්තම් වෙන්නේ ඉස්සරහට මම ලොකු ගණන් හදනවා පුතේ. ඒ ගණන් හදද්දී ඔයාලට දැනේ
අනේ අම්මෝ බර වැඩි කියලා. එහෙම නොවෙන්න නම් ප්‍රැක්ටිස් කරන්න. මේක බොහොම වුවමනාවෙන් සිහියෙන් බලන්න. ඕන බලන්න පුතේ අපි ඊළඟ ගණන් ටිකත් මේ ක්‍රම වලින් හදමු. පුතාලට තනියෙන් හදන්න තියෙන අන්තිමට ලොකු අභ්‍යාස මාලාවක්. 2 මූල 15 7 මූල 10. එහෙනම් පුතේ අපි පරිමේය සාධක 2යි 7යි ගුණ කළොත් අපරිමේය සාධක 15යි 10යි ගුණ කරගන්න ඕනේ. දෙවරක් 7 14යි. දරුවනේ මේ දෙන ගුණ කරන්න මහන්සි වෙන්න එපා කිව්වා. එයි බලන්න. 15 තියෙනවා පුතේ 5 වරක් 3. 10යි තියෙනවා 5 වරක් 2. නැත්තම් 15 10න් ගුණ කළත් 150 150 කියන්නේ නැවත පුතේ 25 6කට මේ තියෙන්නේ මේ 5 වරක් 5 25යි 3 වරක් 2 6යි 25 වරක් 6. මෙතන 14යි 25 වර්ගමූලය 5යි 5යි මූල 6. 14 වරෙන් 5 70යි ගුණ කරලා බලන්න 5 වරක් 4 20 බිඳුවයි එහෙම ගුණ කරලා 5 වරක 5යි 2 70යි මූල 6. පස්වෙනි ගාන බලන්න පුතාලා 4යි මූල 33. මම ඊළඟ පාඩම් වල නම් පුතේ මෙච්චර ගණන් හදාන්නේ ටිකක් කළා ඔයාලට ගණන් ටිකක් වැඩිපුර දෙනවා. මේ පාඩමේදී මට සුළු කිරීම ගොඩාක් ඔයාලට හදවන්න ඕනේ. මම ඒකයි මේ වීඩියෝ එකේ වැඩිපුර ගණන් දාගත්තේ. ඊළඟ පාඩම් වල පාඩමට ඕන තරමට කළා ඔයාලට තනියෙන් හදන්න ගණන් වැඩිපුර දෙනවා. හරි බලන්න. 4 3ෙන් ගුණ කරගන්න ඕනේ. ගුණ කරනවා පුතේ මූල 33 මූල 55න්. 12යි. පුතාලා දන්නවා 33 කියන්නේ 11 වරක් 3. 55 කියන්නේ 11 වරක් 5. මෙන්න ඉන්නවා 11 වරක් 11 121ක්. ඉතුරු වෙන්නේ පුතේ 3 වරක් 5 15. 15 තවදුරටත් පරිමේය සාධකයක් නැහැනේ. එහෙනම් 12යි මෙතන 121 වර්ගමූලය 11යි 11යි මූල 15. මේ දෙන ගුණ කළොත් පුතේ 12 11න් 12 වරක් 11 132යි. එහෙනම් 132යි මූල 15. පුතාලා ගුණ කළ බලන්න 11න් 12. අමාරු දෙයක් නෙමෙයි පුතේ. ඉතින් මේ ඔක්කොම ගණන් වලට මේ ගානට කියලා දුන්නු තැන ඉඳන් ඒ ඔක්කොටම එකම ක්‍රමයක් තියෙන්නේ. 6 වෙනි ගාන. 5යි මූල 40 13යි මූල 5. අපි ගුණ කරමු දරුවනේ 5 වරක් 13 ඊළඟට 40 වරක් 5. දැන් ඇත්තටම ගුණ කරන්න පුළුවන් නම් ගුණ කරගන්න. මොකද මෙතන ගුණිතේ අමාරු එකක් නෙමෙයි පුතේ. 40 5ක් 200යි. එහෙනම් මෙතන 13 වරක් 5 65යි. 40 වරක් 5 200යි. එහෙනම් පුතේ 200 කියලා කියන්නේ 200 කියලා කියන්නේ පුතේ 100 වරක් 2. 65යි මෙතන 100ේ වර්ගමූලය 10යි 10යි මූල 2. 65 10න් ගුණ කළොත් 650යි මූල 2. හොඳයි. දැන් මම හිතනවා මේ පාඩම පිළිබඳව ඔයාලට මේ කරණි ගුණ කිරීම පිළිබඳ හොඳටම ප්‍රමාණවත් දැනුම ලැබිලා තිනවා. ඒ විතරක් නෙමේ හොඳ අත්දැකීම් ටිකක් ලැබුවා. තව මේකේ ගණන් 3ක් තියෙනවා පුතේ. අපි මේ ගණන් 3ත් ඔයාලට පැහැදිලි කිරීමක් ලෙස කරන්නම්. අපි වෙනදට පන්ති කාමරයේ කරනවට වඩා පුතේ මේ වීඩියෝස් එක කරනකොට මම ගණන් වැඩිපුර කරනවා. එතකොට කාටවත් කියන්න බෑ පාඩම අමාරුයි මේක තේරුන්නේ නැහැ මේක තේරුන්නේ නැහැ කියලා. 2යි මූල 5 2යි මූල 10 ගුණ කිරීම 5යි මූල 6. මෙන්න මේ ටික ගුණ කරද්දී පුතේ පරිමේය සංඛ්‍යා ලෙස 2 2 5 ගුණ වෙනවා. අපරිමේය සංඛ්‍යා ලෙස 5 10 6 ගුණ වෙනවා. දෙවරක් 2 4යි 4 වරක් 5 20යි. මේ ටික පුතේ 6 වරක් 5 30යි නම් 30ව 10ක් 300යි. 300 කියන්නේ පුතේ එතන අනිවාර්යෙන් තියෙනවා 100 වාරයක් 3. එහෙනම් 20 ගුණ කිරීම 100 මූලය 10යි 10යි මූල 3. 200ය මූල 3 200යි මූල 3. ඉතින් මේ ටික වීඩියෝ එකෙන් බලලා ඒක බල මේක පුරවන්න එපා පුතේ නේද? ඒක මහ ලැජ්ජ නැති වැඩන්නේ. මේක බල කොපි කරලා පුරවල බෑ. මේකෙන් බලලා අවබෝධ කරගෙන වීඩියෝ එක පොඩ්ඩක් නතර කරලා තියලා මේක තනියම කරන්න. එතකොට මේ ටිකත් තනියම කළා වෙනවා. මේ පිටුවටම තනියම කරන්න. 8
3යි මූල 35 2යි මූල 15 මූල 14 පරිමේය සාධකයේ 3 2 මෙතන 1 කියලා හිතන්න පුතේ 3යි 2යි අපරිමේය තියෙනවා 35 15 14 35 කියලා කියන්නේ පුතේ 5 වරක් 7 15 කියලා කියන්නේ 3 වරක් 5 14 කියලා කියන්නේ 2 වරක් 7 මෙන්න මේ ටිකෙන් බලන්න පුතේ හදා ගන්න පුළුවන් ජෝඩු කවුද කියලා 3 වරක් 2 6යි හරිද 3 වරක් 2 6යි මෙතනින් ඕනනම් හදා ගන්න මේ 5 වරක් 5 25ක් තියෙනවනේ 25ක් ගත්තා 7 වරක් 7 49ක් තියෙනවා 49ත් ගත්තා මේ 5 ජෝඩුව 25යි 7 ජෝඩුව 40 ඉතුරු වෙන්නේ 3 වරක් 2 6 මේ 35 15 14 කියන ගුණිතයේ තියෙන සාධක ටික මේවා නම් එතන 25කුත් තියෙනවා 49කුත් තියෙනවා 6කුත් තියෙනවා දැන් සුළු කරමු 25 මූලය 5යි 49 මූලය 7යි මෙතන 6යි 6 වරක් 5 30යි 30 7ක් කියන්නේ පුතේ 3 වරක් 7 21නේ 30 7ක් කියන්නේ 3 වරක් 7 21යි අකට 210යි මූල 6 දැන් පුතේ ඔයාලට මේ වෙනකොට ගොඩාක් ඔයාලා ඉගෙන ගන්න දැන් පන්ති කාමර වලට යන්න බෑනේ දුරස්තව. ඒ නිසා පුතාලත් බලන්න ඕන තරම් දැන් ඔයාලට YouTube වීඩියෝ බලනකොට තේරෙයි. ගණන් පාඩම් කොයි තරම් තියෙනවද? කොයි ලෙස කරනවද? ඔයාලට ඔයාලගේ විෂය ගොඩ නැගෙන පරිදි ගැඹුරට විෂය කරන පාඩම මොකක්ද කියලා ඕගොල්ලෝ දැන්ම තෝරගන්න පුළුවන් නේ. පෙලක් ඔයාලා දකින්නවනේ පාඩම් දිහා බලපුවාම ඒවැය මොනවද කරන්නේ? ඒවැය කොහොමද විෂය කරුණු කියන්නේ උඩින් යන්තම් අතපත ගාගෙන යනවා. ඉතින් පුතේ මම වසර 22ක් 3ක් තිස්සේ උගන්නලා මට උඩින් අතපත ගාගෙන යන පුරුද්දක් නැහැ. මම උගන්නන එක උඩරිම ගැඹුරට උගන්වනවා. මොකද ළමයින්ට උගන්වන්න ලැබිච්ච වරමක් තමයි ගුරු වෘත්තිය. ඒ නිසා ඒක හරියට කරන එක මම මගේ ජීවිතේ පුරා කරනවා. ඒ නිසා පුතේ මේක අමාරුයි කියලා මගේ ඇර යන දරුවෝ වෙනුවෙන් නෙමෙයි මම උගන්වන්නේ. මේ විෂය තමන්ගේ ජීවිතයට එකතු කරගෙන තමන්ට ජය ලබන්න අපේක්ෂාවෙන් ඉන්න දරුවන්ටයි උගන්වන්නේ. ඒ නිසා කවුරු හරි ළමයෙකුට බෙදීම දන්නේ නැත්නම් ಗುಣ කිරීම දන්නේ නැත්නම් ඒ දරුවා කෙරේ මට නලෝ තියාගෙන උගන්වන්න බෑ පුතේ. දැන් ගොඩාක් පන්ති වල කරන්නේ ළමයි ටිකක් කොහෙන් හරි ඇදලා අරගන්නවා. අරගෙන ඒ ළමයි ටික රැකගන්න කොහොම හරි නලෝ උගන්වනවා. ඒ වැඩේ මම කරන්නේ නැහැ පුතේ. ඒක මගේ ජීවිතයේ සම්ප්‍රදායක්. මොකද මම මෙච්චර කාලයක් මේ විෂය ගොඩනගාගෙන තියෙන්නේ විසිතුරු දේවල් දීලා. හැබැයි ඉස්සරහට නම් මම පුතේ මොකද දැන් අපිට අපේ වෙබ්සයිට් එක කරා යනකොට මම මේ ලස්සන පොතක් මේ එක ටියුට් එකක් නම් මාසේ ටියුට් 4 සකස් වෙන ලස්සන පොතක් ගහලා දෙනවා. මොකද ළමයිත් ප්‍රියමනාපයි. නමුත් මම දිගටම මේ කලර්ෆුල් දේවල් වලින් නෙමෙයි පුතේ මම හැමදාම කරේ උගන්නපු එක අදටත් කරන්නේ ඒක හෙටටත් කරන්නේ ඒක. හැබැයි මට වගකීමක් තියෙනවා කිසියම් දරුවෙක් අපේ පන්තිට සම්බන්ධ වෙලා දුක් මහන්සි ඉගෙන ගන්න උත්සාහ දරනවා නම් අහිංසක දෙමාපියෝ එවන සතේක හරි මුදලට මම ණය නොවි උගන්වන්න ඕනේ. ඉතින් ඒකයි මගේ අපේක්ෂාව. ඒ නිසා පුතේ මගේ තියෙන දැනුම මගේ ගුරුවරුන්ට පින් සිද්ධ වෙන මගේ දෙමාපියන්ට පින් සිද්ධ වෙන මම ඒ දැනුම මට පුළුවන් මට්ටමටත් වඩා උපරිමයකින් දෙන එක තමයි දැන් කරන්නේ. මට ඒක හොඳ මාධ්‍යයක් දැන් යෙදිලා තිනවා. ඒ නිසා පුතාලට ඉස්සරහට උපරිමයෙන්ම උගන්වනවා. ඔයාලට තියෙන්නේ මේ විෂයට ඇල්ම ඇති කරගන්න ඔයාලට ජය ලබන්න ඕනේ ඔක්කොම විෂය කොටස් උගන්වනවා. දැන් තව ටික දවසකින් පුතේ මම මේ සැරේ සාමාන්‍ය පෙළේ ඉන්න දරුවන්ට පහුගිය විභාග ප්‍රශ්න පත්‍ර වල තේමා ටික සකස් කළා. පහුගිය අවුරුදු 10ක විතර තේමා අරගෙන ගත්තාම ත්‍රිකෝණමිතිය ගණන් 10, සංඛ්‍යාණය 10, ප්‍රස්ථාර 10, නිර්මාණ 10 මේ විදිහට මුළු ඔක්කොම වීඩියෝස් වලින් හදලා දානවා. ඉතින් මට ඔක්කොම YouTube දාන්න බෑ. මම YouTube එකට දාන්නේ 1යි 2යි. මොකද එහෙම සියල්ලම දාපුවම පුතේ ඒක 4 රතේ යනවා. එතකොට අපි මේ පන්ති පවත්වන එකේ මේ කැපකරන එකේ කිසිම අර්ථයක් නැතිනවා. කවුරු හරි ඉගෙන ගන්නවා තමයි. නමුත් මම හදලා තියෙන වෙබ්සයිට් එක හරහා අපේ අධ්‍යාපන ආයතනයේ වෙබ්සයිට් එක හරහා විතරයි ඉදිරියට ලබන මාසෙන් පස්සේ ඔක්කොම විකාශනය කරන්න තීරණය කළා තියෙන්නේ. මොකද එහෙම නැතුව කරන්න බෑ පුතේ. මොකද අපි විශාල වියදමක් දරලා මේවා සකස් කරපුවාම ඉබේ මේ ටික ඔක්කොම දැන් මම පස්සේ වෙන්නේ පුතේ අපේ අර වටිනාකමක් නැති වෙනවා. එහෙම කරන්නේ නැහැ. මොකද අපි මේක ඉදිරියට අපේ වෙබ්සයිට් හරහා ලියාපදිංචි වෙන දරුවන්ට මේ පාඩම් මාලාව අඛණ්ඩව ලබා දෙනවා. ඔබ ගෙවන මුදලට වඩා ගොඩාක් වටිනාකම වැඩි දෙයක් තමයි අපි දෙන්නේ පුතේ. හරි? 10යි 350 4යි 210. දැන් මේක ටිකක් ලොකු ගාණක් කියලා පුතාලට හිතෙනව නේද? නෑ පුතේ මේක ලොකු ගාණක් නෙමෙයි.
10යි 4යි ගුණ කරනවා මෙන්න බලන්න පුතේ මේ ඇතුළට ගන්න කොහොමද 350න් පුතේ මෙතන තියෙනවනේ බිඳුවක් ඒ කියන්නේ 10 මෙතන බිඳුවක් 10 නම් අන්න ඒ බිඳු දෙක ගුණ කළොත් පුතේ 100යි ඔන්න එතනින් 100ක් ගත්තා එතකොට මෙතනින් 10යි මෙතනින් 10යි 10 වරක් 10 100 එතකොට 35කුයි 21ක් 35ක් කියන්නේ 5 වරක් 7 21 කියලා කියන්නේ 3 වරක් 7 අන්න එතන තියෙනවා තව 49ක් මේ 35යි 21යි 7යි 7යි ගත්තොත් එතන 49යි ඉතුරු වෙන්නේ පුතේ 5 වරක් 3 15 350යි 210යි ගුණ කරපුවාම ලැබෙන අගයන්න තමයි පුතේ මේ 10 වරක් 10 100 තියෙන්නේ 49 15 එහෙනම් දැන් සුළු කරමු පුතේ 10 වරක් 4 40යි 100 මූලය 10යි 49 මූලය 7යි මෙතන මූල 15යි මේ ටික ගුණ කළොත් පුතේ මේ බිඳුව අකට දාන කතන්දරේ දන්නව නේද පුතාලා බිඳුව දෙක අකට දානවා 7 වරක් 4 28යි 280යි 28යි එහෙනම් 2800යි මූල 15 පුතාලා මෙච්චර ගණන් අච්චු පොත්වල බලාපොරොත්තු වෙන්නත් එපා හරි දැන් ඔයාලගේ මේ පසුගිය පාස් පේපර්ස් ගණන් ටික කරගෙන යනවා කියන්නේ නම් පුතේ මේ කොච්චර සිම්පල්ද මෙච්චර මැරෙන්න ඕනේ නැහැ මේ තියරි උගන්වන්නත් ඕනේ නැහැ ඕලෙවල් පේපර් එකේ පහුගිය අවුරුදු 8ක විතර ගණන් ටික සාකච්ඡා කරපුවම ළමයාට තියරි ටික නිකම්ම ඇවිල්ලා නමුත් පුතේ ගණිතය කියන්නේ ඒ සැබවින්ම මේ ටික ඉගෙනගෙන තමයි පස්සේ යන්න ඕනේ ප්‍රශ්න පත්‍ර වලට අපි එහෙමනම් පුතේ දැන් කාරණි බෙදීම ටිකක් කතා කළා ඊට පස්සේ තව පොඩි කොටසක් යන්න තියෙන්නේ ඒ ටිකෙන් පස්සේ පුතාලගේ පළවෙනි පාඩම නිමයි. මේක අංග සම්පූර්ණ නිමාවක් පාඩමේ. හරි? හා. කාරණි බෙදීම. මෙන්න මේකත් හොඳට බලා ගන්න පුතේ මේකෙත් මේ කියලා දෙන ආකාරය 14යි මූල 28 බෙදන්න ඕනේ 4යි මූල 7. 2 5යි මූල 60 බෙදන්න ඕනේ 20යි මූල 3 5යි මූල 27 3යි මූල 24 හරි දෙවෙනි ගාන තා චුට්ටක් මම මැදට කරලා ලියනවා 5යි මූල 60 20යි මූල 3 දැන් පුතේ මම ඉස්සෙල්ලත් ඔයාලට මේකදී නම් දෙකක් පාවිච්චි කළා. මේකට කිව්වා පරිමේය, මේකට කිව්වා අපරිමේය. එහෙනම් පරිමේය අපරිමේය කොටස් දෙක. පරිමේය කොටස් දෙක වෙනම බෙදන්න. 14 4න් බෙදන්න. අපරිමේය කොටස් දෙක වෙනම බෙදන්න. ලොකු මූලයක් ඇතුලේ. කීයද? 28 බෙදීම 7. පරිමේය සාධක දෙක වෙනම බෙදුවා, අපරිමේය සාධක දෙක වෙනම බෙදුවා. දෙවනුවට පුතේ මේක සුළු කරන්න දැම්ම මහන්සි වෙන්න එපා. අපිට ඕනේ මේ මූල ලකුණ ඇතුළට මොකද වෙන්නේ කියලා. අපි එහෙනම් පුතේ 28 7න් බෙදුනොත් පුතාලා දන්නවා 7 වරක් 4යි. 28 7න් බෙදුනාම 4යි. එහෙනම් මෙතන ඉතුරු වෙන්නේ මූල 4යි. මම මූල 4යි කියලාත් ලිව්වා. දැන් එහෙමනම් පුතේ මේ මූල 4 අපිට මූල ඉවත් වෙනවා. එහෙනම් 4 14 4 මූලේ 2යි. උත්තරේ ගන්න පියවර 4කින් ගන්න තමයි පුතේ මම ඉඩ තියලා තියෙන්නේ. එහෙනම් උත්තරේ කීයද? දෙවරක් 1යි 4 දෙවරක් 2යි 14 දෙකෙන් බෙදුනොත් 7යි. එහෙනම් මේකේ අවසාන පිළිතුර 7යි. මේක වෙනම බෙදුවා මේක වෙනම බෙදුවා මෙන්න මේ ටික සුළු කළා මූල 4යි. ඒ කියන්නේ දෙකක් එනවා. එහෙනම් උත්තරේ 7යි. මෙතනත් පුතේ ඔය ක්‍රමෙම තමයි මම කියලා දෙන්නේ. මේ බලන්න. පරිමේය සාධක දෙක වෙනම බෙදන්න අපරිමේය සාධක දෙක 63න් බෙදන්න. මූල 60 මූල 3. මෙතන පුතේ 63න් බෙදනකොට මෙහෙම දෙයක් කරන්න. 63න් බෙදපුවාම පුතාලා දන්නවනේ 60ට 3 වරක් 2යි 20ක් එනවා. හැබැයි 20 මෙතන ලියනකොට ලියන්න පුතේ සුළු කරන්න බලන්න. 63න් බෙදුනාම 20යි 20 ලියනකොට පුතේ සරල කරන්න බලන්න 20 ලියන්න 4 වරක් 5 ලෙස. මොකද 4 මූලය 2 නිසා. 63න් බෙදුනහම 20යි 20 ලියනවා 4 වරක් 5. එහෙනම් බලන්න පුතාලා මෙතන 20න් 5 4 මූලය 2යි. එහෙනම් 2යි මූල 5. දැන් එහෙමනම් පුතේ මූල 5ක් ඉතුරු වෙයි ඉතුරු ටික සුළු කරන්න. හරි සුළු කරමු. අමාරු නෑ. ඔයාලට ඉතාම පැහැදිලිව මේ රටාව දීලා තියෙනවා. ඒ ක්‍රමයටම තමයි පුතේ මේ ගණන් දිගටම හදන්නේ. බලන්න මෙතනත් තුන්වෙනි පරිමේය සාධක දෙක වෙනම බෙදන්න අපරිමේය සාධක දෙක වෙනම බෙදන්න 27
24. පහ 3න් බෙදෙනවා. මෙන්න මෙතන පුතේ අපි ගන්නවා වෙනම කොලයකට මේ 27 24න් බෙදනකොට මේක තනි මූලයක්. එහෙනම් පුතේ 3 වරක් 9 27යි 24ට 3 වරක් 8යි. ඔయిత වඩා සුළු වෙන්නේ 8න් 9. 9 සුළු වෙන නිසා 9 එලෙසම ලියමු. 8 ලියනකොට පුතේ 8 තියෙන පරිමේය සාධකය තමයි 4 වරක් 2. දැක්කා නේද පුතේ? මේ 27යි 24යි කියන්නේ 8න් 9යි 9 පූර්ණ වර්ගයක් 8 පූර්ණ වර්ගයේ සාධකය 4 4 වරක් 2. දැන් අපි මූල ඉවත් කරනවා 3න් 5 9 මූලය 3යි ඔන්න මූල ඉවත් වුණා 4 මූලය 2යි මූල ඉවත් වුණා මූල 2යි. මේවා පුතේ ඕන වෙන්නේ ඉස්සරහට ගණන් වලට. පුතාලට ඉස්සරහට වර්ගඵල පරිමා පාඩම් ත්‍රිකෝණමිතිය පාඩම් ඒවට තමයි මේව ඕන වෙන්නේ. ඒ ඕන නිසා කොටින්ම කියනවා පුතාලා උසස් අධ්‍යාපනයට යනවා නම් විද්‍යා විෂය ධාරාව ගණිත විෂය ධාරාව කරනවා නම් මේව හොඳටම ඕනේ පුතේ. මේව හොඳටම දැනන් ඉන්න. ඒක තමයි අපේ සාමාන්‍ය පෙළ පන්ති වල ඉන්න දරුවෝ උසස් පෙළදී අනිවාර්යෙන් මැත් සයන්ස් තෝරගන්නවා. ඒ විතරක් නෙමෙයි ඒ දරුවෝ උසස් පෙළත් ගොඩක් අය උසස් පෙළ ඉවර වෙච්ච එකම ප්‍රතිඵල කියනවා. A3යි A2යි B1යි මොකද මේ ෆවුන්ඩේෂන් එක වැටිච්ච ගමන් පුතේ ඒ දරුවන්ට ලේසි උසස් පෙළ තරණය කරන්න. 3 වරක් 1යි 3 වරක් 1යි. පහ බෙදීම 2යි මූල 2. ඔන්න පිළිතුර පහ බෙදීම 2යි මූල 2. හරි. එහෙමනම් පුතේ තව ගණන් 3යි තියෙන්නේ. දැන් ඇත්තටම පුතාලා ටියුෂන් ක්ලාස් යනවා පාසලේ උගන්වනවා මේ මම උගන්වන මට්ටමට කවුරු හරි දරුවෙක් මේ ගුරුවරයෙක් උගන්වනවා නම් පුතේ ඔයාලට ගණිත විෂය මම ඇත්තටම මුළු හදපතුලෙන්ම මේ ගුරුවරයාට ආශිර්වාද කරනවා. හරි. රටට වටිනා ගුරුවරයෙක්. අපි කවදාවත් ගුරුවරුන්ට දොස් කියන්නේ. අපි දොස් කියන්නේ ළමයින්ගේ මුදල් අරගෙන උගන්වන්න නැතුව ඒක වංචාවක් කරනවා නම් ළමයාගේ අධ්‍යාත්ම විනාශ කරනවා නම් අපි අනිවාර්යෙන් විවේචනය කරනවා. කවුරු හරි ගුරුවරයෙක් මේ විදිහට උගන්වනවා නම් මේ විෂය කැප වෙලා ගැඹුරට මම ඇත්තටම අතිශයින් සතුටු වෙනවා. මොකද ඒක තමයි ගුරුවරයාගේ නියම භූමිකාව. ඒ නිසා පුතේ අපිට තියෙන එකම වගකීම දරුවාට මනවින් ශිල්පය ලබා දීම. ඒ නිසා පුතේ මේ ශිල්පය ඕගොල්ලන්ට පිහිටනවා. ඕගොල්ලෝ බොහොම ගරුසරු ඇතුව මේ උගන්වන දේ කෙරේ විශ්වාසය තියාගෙන දෙමාපියන්ට ගුරුවරුන්ට භක්තිය ඇතුව ඉගෙන ගන්නවා නම්. එහෙනම් පුතේ මෙන්න අවසන් ගණන් 3. 21යි මූල 384 8යි මූල 98 7යි මූල 500ය 5යි මූල 147 ඉතුරු එක මම යටින් ලියන්නම් පුතේ සමහරලාට ඉඩමදි වෙන ගතියක් වෙයි. හරි අපි මේ දෙක හදලා ඉවර කරලා බලමු. 21 8න් බෙදනවා පුතේ මෙන්න මූලය මම මෙතන 384 බෙදමු 98. 8න් 21 මෙතන හරි. දැන් මෙන්න මේ ටික සුළු කරනකොට පුතේ අපි ගන්නවා කටු වැඩ කොලයට. මෙන්න 384 98. බලපු ගමන් දෙකෙන් බෙදනවා. දෙකෙන් බෙදුනාම 4යි 49යි. මේක දෙකෙන් බෙදුනොත් පුතේ 3ට 1යි 18ට 9යි 4ට 2යි 192. 49 ගැන පුතාලා දන්නව නේද? 49 පූර්ණ වර්ගයක් ඔන්න 49 ලිව්වා. 192 ලියනකොට ඒක ලියන්න එපා පුතේ. මේක තවදුරටත් බෙදලා බලමු. ඔන්න 192 දෙකට බෙදනවා. දෙවරන් 9යි 12ට 6යි 96යි 96 දෙකට බෙදනවා 48යි 48 දෙකට බෙදනවා 24යි 24 දෙකට බෙදනවා 12යි 12 දෙකට බෙදනවා 6යි 6 දෙකට බෙදනවා 3යි 3 3ට බෙදනවා 1යි. බලන්න පුතේ ජෝඩු කීයද? 1යි 2යි 3යි. මේ ජෝඩු 3 කියලා කියන්නේ පුතේ මෙතන 4යි මෙතන 4යි මෙතන 4යි 4 වරක් 4 16යි 16 වරක් 4 64 64 ඒවා 3ක්. මේ 192 කියලා කියන්නේ පුතේ 64 ඒවා 3ක්. මෙච්චර ලොකු ගණන් නැහැ පුතාලට අච්ච පුතේවත් ඈ. 64 ඒවා 3ක්. ඉස්සෙල්ලාම මේක දෙකට බෙදුණා 49 192 192 කියන්නේ 64 ඒවා 3ක්. දැන් අපි පුතේ මූල සුළු කරමු. 64 වර්ගමූලය 8යි 8යි මූල 3යි 49 වර්ගමූලය 7යි. හරි නේද? දැන් අපි සුළු කරනවා පුතේ 7 වරක් 1යි 7 වරක් 3යි 8 වරක් 1යි 8 වරක් 1යි. එහෙනම් උත්තරේ 3යි මූල 3යි. හොඳයි අපි ඊළඟ ගානට යනවා. පරිමේය සාධක දෙක 7 බෙදනවා 5න් අපරිමේය සාධක දෙක මූල 500 බෙදනවා
147. විශේෂත්වය නම් පුතේ මේ දෙක මොකකින්වත් බෙදෙන්නේ නැහැ නේ. 500 144 දෙකෙන් තුනෙන් පහෙන් හතෙන් කිසිවකින් බෙදෙන්නේ නැහැ. එහෙනම් මේක සරල කරනවා. මම මේක මනෝමය සුළු කර ගන්න 500 කියලා කියන්නේ පුතේ 100 5ක් පූර්ණ වර්ගයේ 100. 147 කියලා කියන්නේ පුතේ 50 3ක් 150 වගේම 49 3ක්. එහෙනම් මෙතන පහෙන් 7. 100 වර්ගමූලය 10යි 10යි මූල 5. 49 කියන්නේ 7යි 7යි මූල 3. 7ට 7 ඉවත් වෙනවා 5 වරක් 1යි 10ට 5 වරක් 2යි. එහෙනම් පුතේ 2යි මූල 5 බෙදීම මූල 3. හරි නේද? එහෙමනම් පුතේ ඔන්න තව එක ගාණක් තියෙනවා. මම ඒක පුතේ මේ පැත්තෙන් මකලා හදන්නම්. මූල 540 බෙදීම 3යි මූල 15. මෙතන පුතේ ලවයේ මේක සාධකයේ පරිමේය සාධකයේ 1 කියලා හිතන්න. එහෙනම් පුතේ පරිමේය සංඛ්‍යා බෙදුනොත් 1 බෙදනවා 3ෙන් අපරිමේය සංඛ්‍යා ගත්තාම 540 මූල 540 බෙදනවා 15. දැන් ඔන්න කටු වැඩ කොලයට අරගෙන 540යි 15යි සුළු කරගන්න පුතේ. 5න් බෙදුනොත් 5 වරක් 3යි 5න් බෙදුනොත් 1යි. 5ට 1යි 4ට නෑ 40ට 5 වරක් 8යි. 100ට 3න් බෙදමු 3 වරක් 1යි 3 වරක් 3 9යි එකක් ඉතුරුයි 18ට 3 වරක් 6යි. එහෙනම් පුතේ මේ ඔක්කොම සුළු කළොත් එන්නේ හරියටම 36යි. එහෙනම් 36 වර්ගමූලය 540 15 බෙදුනොත් 36යි. මේක ලේසියි නේද පුතේ? 36 වර්ගමූලය 6යි. 3 වරක් 1යි 6ට 2යි. එහෙනම් උත්තරේ දෙවරක් 1 2යි. අවසන් පිළිතුර 2යි. හොඳයි. එහෙමනම් පුතේ අපිට තව එක පිටුවක් තියෙනවා අභ්‍යාස කරන්න. එයින් පසු පුතාලට තියෙන්නේ තනියම මේ ඊතුරු අභ්‍යාස ටික කරන්න. ඉතින් මේ වීඩියෝ එක බලලා පුතාලට මේ කරුණු ටික හොඳට මෙනෙහි කරගෙන කරන්න. දැන් වෙනදාට පුතාලා පන්ති කාමරයට ගිහිල්ලා මේක එක දවසකින් පන්ති ඉඳගෙන ඉගෙනගෙන සෑහෙන දැනුමක් අරගෙන විෂය කරගන්නවා. නමුත් පුතේ ඔයාලට දැන් මේ දැනුම ස්ථිරයි. නැවත බලන්න පුළුවන්. නැවත හදන්න පුළුවන්. පුහුණු වෙන්න ඕන තරම් මම අභ්‍යාස දාලා තිනවා. ඒ නිසා මේක සාර්ථක කරගන්න. බලන්න පුතේ පස්වෙනි පිටුවේ ගණන් වලින් මම අද අවසන් කරනවා පාඩම. මෙන්න මේ සුළු කිරීම දැන් පුතාලට කරන්න පුළුවන්ද බලන්න. 4යි මූල 50 3යි මූල 44 ඍණ 12 බෙදීම මූල 18 4යි මූල 99. මේ ප්‍රකාශනය සුළු කරනකොට පුතේ මෙතන එකතු කිරීමේ අඩු කිරීමේ ලකුණු වලින් වෙන් වෙලා තියෙන පද එහෙනම් සරල කරගන්න ඕනේ. එහෙනම් පුතේ අපි ඉස්සෙල්ලාම 50 කියන එක ගන්නවා පුතාලා දන්නවා 25 වරක් 2 3යි. 44 කියන එක ගත්තොත් පුතේ අපි ගන්නේ 4 වරක් 11. 4 වරක් 11. ඍණ 18 ගන්නේ අපිට පුතේ මෙතන කොටසක් මගේ අරුණ යට කොටස කළා උඩ කොටසට ආව නම් හරි කමක් නෑ. දැන් මෙතන යටින් තමයි පුතේ මේ හරය පරිමේ මේ ගණන් දෙක මාරු වෙන්න ඕනේ. හරිනම් මේ 7 වෙනි ගානට යටින් මේක එන්න ඕනේ. කමක් නෑ මට ඒක චුට්ටක් වැරදිලා උඩට දැන් මේ කමක් නෑ පුතේ. දැන් අපි හදමු. 18 කියලා කියන්නේ 9 වරක් 2. 4යි 99 කියලා කියන්නේ පුතේ 9 වරක් 11. බලන්න මේ 99ට 9 වරක් 11 9 මුල් කරලා ගත්තේ. 18ට 9 වරක් 44ට 4 මුල් කරලා ගත්තා 25. දැන් මේක සරල කරනවා. 25 වර්ගමූලය 5යි 5යි මූල 2. 3 ගුණ කිරීම 4 මූලය 2යි 2යි මූල 11. 12 බෙදීම 9 වර්ගමූලය 3යි 3යි මූල 2. පුතේ මෙන්න මේ වගේ තැනකදී හොඳට මතක තියාගන්න. දැන් ඊළඟට මම ඕක තමයි පුතාලට උගන්වන්න තියෙන කොටස. හරය අපරිමේය සංඛ්‍යාවක් ආවොත් පුතේ ඒක පරිමේය කරන්න මූල කොටස දෙක නම් හරයයි ලවයයි දෙකම මූල දෙකෙන් ගුණ කරන්න. හරයට මූල දෙකක් ආවොත් ලවය හරය දෙකම මූල දෙකෙන් ගුණ කරන්න. එතකොට හරයෙන් මූල ලකුණ ඉවත් වී යනවා. ඔන්න බලන්න ඒක වෙන්නේ කොහොමද කියලා. 9 වර්ගමූලය 3යි 3යි මූල 11. මෙතෙන්ට යනතුරු පුතාලට පැහැදිලි. දැන් අපි බලමු චුට්ටක් සරල කළා. 4 වරක් 5 20යි 20යි මූල 2.
3 වරක් 2 6යි 6යි මූල 11. ඔන්න බලන්න පුතේ මෙතන මොකද්ද වෙන්නේ කියලා ලවය. 12යි මූල 2 ලවයට යනවා. හරයට වෙන්නේ පුතේ මූල දෙකෙන් ගුණ වුණාම මූල ඉවත් වෙනවා කියලා මතක නේද ඉගෙන ගත්තා. මූල දෙකෙන් ඉවත් වුණාම 2යි. දෙවරක් 3 6යි. මූල දෙකෙන් ගුණ වුණාම වර්ගමූල ඉවත් වෙනවා පූර්ණ සංඛ්‍යාවක් වෙනවා 2 දෙවරක් 3 6යි. හරයට 6. හතර වරක් 3 12යි මූල 11. මෙන්න මේ 6 දෙකට බෙදෙනවා පුතේ 12 6ට බෙදෙනවා 6 වරක් 2යි 2යි මූල 2. එහෙනම් දැන් බලන්න පුතේ මෙතන මූල දෙකේ පද දෙකක් තියෙනවා. මූල 11 පද දෙකක් තියෙනවා. ඒක ළඟට ගන්න දෙයක් නැහැ. එහෙනම් පුතේ මෙතන තියෙනවා 20යි මූල දෙකෙන් අඩු කරන්න 2යි මූල 2ක්. මම ඕනනම් මෙහෙම ලියන්නම් 20යි මූල දෙකෙන් අඩු කරන්න ඕනේ 2යි මූල 2ක්. එතකොට සංගුණක මෙතන 20යි මෙතන 2යි 20ෙන් දෙකක් අඩුනවා මූල 2. ඊළඟට 6යි මූල 11ට 12යි මූල 11 එකතු කරනවා එකවරම ලියන්න තිබ්බා 18යි මූල 11 නැත්නම් මේ 6ට 12 එකතු වෙනවා මූල 11ක්. මූල 11 ඒවා. එහෙනම් මූල දෙකේ පද මෙතන 20යි මෙතන ඍණ 2යි. එහෙනම් 20ෙන් දෙකක් අඩු වෙනවා. මෙතන 6යි මෙතන 12 එකතු වෙනවා. ඕනම් පුතාලට මේ පියවර නැතුවත් ලියන්න තිබ්බා 18යි මූල 2 18යි මූල 11. ඔයිට වඩා සරල කරන්න යන්න එපා. ඕනේ නම් මෙතන 18ක් පොදුයි කියලා පිටතට ගත්තොත් ඉතුරු වෙන්නේ මූල 2 ධන මූල 11. ඉතින් ඒක අවශ්‍ය වෙන්නේ මේ මට්ටමින් තිබ්බත් ඇති. හොඳයි මේක අමාරු දෙයක් නන් නෙමෙයි පුතේ. තාමත්ම ලේසි. අපි මෙතෙක් වෙලා ඉගෙන ගත්තේ මෙන්න මේ මට්ටමට ගාණක් හදන්න ඕන කරන ක්‍රම ටික. එහෙනම් තව චුට්ටක් අපිට පාඩමේ යන්න තියෙනවා. බලන්න පුතාලා ඊළඟ ගාණ මොකද්ද කියලා 4යි මූල 98 30 බෙදීම මූල 75 ඍණ 2යි මූල 48 16යි මූල 32. මෙතනත් පුතේ මම එකවරම ගන්නම්. දැන් මේ 98 බෙදලා ගත්ත ගමන් පුතේ හරි මේ බලන්න 98 දෙකට බෙදිච්ච ගමන් 49ක් එනවා. 49 කියන්නේ පූර්ණ වර්ගයක්. එහෙනම් 49 වරක් 2 75 තියෙනවා 25 කියන පූර්ණ වර්ගයේ 25 වරක් 3. 48 බෙදලා ගත්තොත් පුතේ 16 වරක් 3 48යි. 16 වරක් 3. 16 බෙදීම 32 කියලා කියන්නේ පුතේ 16 වරක් 2. 32 කියන්නේ 16 වරක් 2. එතකොට අන්නේ පරිමේය සාධකයක් ලෙස වෙන් කරගෙන ලිවීම තමයි මෙතන වැදගත්. දැන් අපි බලමු පුතේ තවදුරටත් 49 වර්ගමූලය 7යි 7යි මූල 2. 25 වර්ගමූලය 5යි 5යි මූල 3. 16 මූලය 4යි 4යි මූල 3. 16 වර්ගමූලය 4යි 4යි මූල 2. හැබැයි පුතේ මෙතනදිම මම පුතාලට කිව්වා ඕනම් මේ මූල ඉවත් කරන්න මූල 3 ලවය හරය ගුණ කරනවා. මෙතන මූල 2 ලවය හරය ගුණ කරනවා. එතකොට පුතේ හරය පරිමේය වෙනවා. ඔන්න බලන්න දැන් උත්තර 28යි මූල 2. මූල 3ෙන් ගුණ වුණාම 3යි 3 වරක් 5 15යි. මූල 3ෙන් ගුණ වුණාම 3යි 3 වරක් 5 15යි. මෙතන 30යි මූල 3. ඍණ දෙවරක් 4 8යි 8යි මූල 3. මූල 2ෙන් ගුණ වුණාම 2යි දෙවරක් 4 8යි. එහෙනම් හරයට එන්නේ 8 16යි මූල 2. අපි තව චුට්ටක් සරල කරලා ලියමු පුතේ. 28යි මූල 2 30 15ෙන් බෙදුනොත් 2යි මූල 3 8යි මූල 3 16 8ෙන් බෙදුනොත් 2යි මූල 2. දැන් එකවරම උත්තරේ ගන්න පුතේ මූල දෙකේ පද දෙකක් තියෙනවා. 28යි මූල 2 2යි මූල 2 කියලා කියන්නේ 30යි මූල 2. 2යි මූල 3ෙන් 8යි මූල 3ක් අඩු වෙනවා කියලා කියන්නේ පුතේ 2 ඍණ 8 කියන්නේ ඍණ 6යි. ඍණ 6යි මූල 3. 2ෙන් 8ක් අඩු වෙනවා කියන්නේ සංගුණකයේ ඍණ 6යි. ඍණ 6යි මූල 3. අමාරු නෑ පුතේ මේ ටික පුහුණු වෙන්න පුළුවන්. මේ අවශ්‍ය මඟ පෙන්වීමක් කරලා තියෙනවා. එහෙනම් පුතේ උතනින් එහාට තියෙනවා හරය අපරිමේය හර සහිත භාගවල හරය පරිමේය කරන්න. එහෙනම් පුතේ භාගයක හරය පරිමේය කරනකොට ඉස්සෙල්ලා මේක සරල කරලා අපරිමේය කොටසින් ගුණ කරනවා ලවය හරය. බලන්න පුතේ මෙන්න මේ ගණන් 3
පහ බෙදීම 147 මූලය. පළමු කොට කරන්න ඕනේ 107 පුතේ 49 වරක් 3. දැන් අපි බලමු 5 49 මූලය 7යි 7යි මූල 3. දැන් මේ මූල තුනක් හරයට ආපු ගමන් පුතේ මේක අපරිමේයයි. හැබැයි ලවය හරය දෙකම මූල තුනෙන් ගුණ කරපු ගමන් පුතේ ඔන්න හරය මූල තුනෙන් ගුණ වුණාම 3යි 3 වරක් 7 21යි. ලවය 5යි මූල 3යි. දැක්කද මේ අපරිමේය හරය දැන් මොකද උනේ හරය පරිමේය වුණා. හරයේ මූල ලකුණු නැහැ. මූල සංඛ්‍යා නැහැ. 3 බෙදීම මූල 500ය. දැන් පුතාලට මේ පාඩම හොරුයි. ඔන්න අපි ගන්නවා. 500 කියන්නේ පුතේ 100 වරක් 5. 100ේ මූලය 10යි 10යි මූල 5. අපරිමේය කොටස මූල 5 නම් හරයයි ලවයයි දෙකම මූල 5න් ගුණ වෙනවා. මූල 5න් ගුණ වුණොත් 5යි මූල ඉවත් වෙනවනේ වර්ගමූල 5යි 5 වරක් 10යි 50යි. 3යි මූල 5යි. ඔන්න හරය පරිමේය කිරීමේ ක්‍රමය. ඊළඟ 5 බෙදීම 2යි මූල 63. 63 කියලා කියන්නේ පුතේ 9 වරක් 7. 9 වරක් 7 63. මොකද පූර්ණ වර්ගයේ 9. 2 9 වර්ගමූලය 3යි. එහෙනම් 3යි මූල 7. 63 කියලා කියන්නේ 9 වරක් 7. ඒ කියන්නේ 3යි මූල 7. මූල 7න් ගුණ වෙනවා. පුතාලා මූල 7න් ගුණ කළොත් ඔයාලා දන්නවා මූල 49 කියන්නේ කෙලිම මූල ඉවත් වෙනවා 7යි. දෙවරක් 3 6යි 6 වරක් 7 42යි. හරියට 42 එනවා. මූල 7න් ගුණාම මූල ඉවත් වෙනවා 7යි. මෙතන 6යි 6 වරක් 7 42යි. 5යි මූල 7. ඔන්න පුතේ හරය පරිමේය මේ හරය එන්නේ නිකලයක් පූර්ණ ඒ කියන්නේ අපරිමේය සංඛ්‍යාවක් නෙවෙයි හරය පරිමේය කිරීම. මේවා පුතේ ඔයාලගේ පෙළ පොතේ නැහැ මේ පාඩමට. මේවා ඉදිරියට පුතාලට එනවා වර්ග පූර්ණේ වගේ පාඩම් වලදී අනිවාර්යයෙන්ම මේ මූල අගයන් දුන්නාම ඒ අගයන් ඇසුරෙන් තවත් අගයක් සෙවීම. එහෙනම් බලන්න පුතේ මූල 2 මූල 3 මූල 5. මූල 2 1.41 ආසන්න වශයෙන්. මේක අනන්ත දශමයක් නමුත් ආසන්න වශයෙන් මේ අගේ ගන්නවා. මූල 3 1.73 ආසන්න වශයෙන් ගන්නවා. ත්‍රිකෝණමිතිය වර්ග පූර්ණ පාඩම් වලදී නිතරම යෙදෙනවා. මූල 5 2.236. මෙන්න මේ ආසන්න අගයන් අරගෙන පුතාලා බලන්න මෙන්න මේ ගණන් ටික හදන විදිහ. එහෙනම් බලන්න පුතේ මම ඉක්මනට හදනවා 8යි මූල 50 කියන්නේ පුතේ 8 ගුණ කිරීම 25 වරක් 2. 8යි 25 වර්ගමූලය 5යි 5යි මූල 2. එතකොට පුතේ 8 වරක් 5 40 වෙනවා. මූල 2 වෙනුවට 1.41 ආදේශ කළොත් මෙන්න මේක ගුණ කරලා උත්තරය ගන්න පුළුවන්. මම එකක් කියලා දෙන්නම් එතනින් එහාට පුතාලා ගුණ කරගන්න. අගට බිඳුවක් දැම්මා. 4 වරක් 4 16 4 වරක් 4 1යි 5යි 4 වරක් 4 16 4 1 4 1යි 5යි 40න් ගුණ කළා දශම ස්ථාන 3යිනේ අග සිට 3ක් පෙන්නුවා. මෙන්න උත්තරේ 56.56යි. එහෙනම් පුතේ 7යි මූල 45ටත් මම ඉක්මනට කියලා දෙනවා. 7 45 බෙදපුවාම තියෙනවා පුතේ 9 වරක් 5. 9ේ මූලය 3යි 3යි මූල 5. 9 වර්ගමූලය 3 එහෙනම් 7 වරක් 3 21යි. මූල 5ට ආදේශ කරනවා 2.236. එහෙනම් පුතේ ඔය දෙන්න ගුණ කළා දශම ස්ථාන 3. මම ඒකත් හදලා පෙන්නන්න 2.236 21. 1 වරක් 6යි 1 වරක් 3යි 1 වරක් 2යි 1 වරක් 2 2. එහෙනම් දෙවරක් 6 12යි දෙවරක් 3 6යි 7යි දෙවරක් 2 4යි දෙවරක් 2 4යි. 6යි 5යි 9යි 6යි 4. එහෙනම් පුතේ 46956 දශම ස්ථාන 3ක් පැන්නොත් 46.955 ආසන්න වශයෙන්. ඉතින් ওই විදිහට දිනවා පුතේ 5යි මූල 300 පුතාලා ගන්න 5යි මූල 300 නම් 300 කියන්නේ 100 වරක් 3 100ේ මූලය 10යි නම් 10යි මූල 3. ඒ නිසා පුතේ 5 වරක් 10 50ක් වෙනවා. මූල 3ට 1.7යි 3යි 2 ආදේශ කරන්න මේ තියෙන්නේ 50න් ගුණ කරන්න උත්තරයක් එනවා. ක්‍රමයේ ඕකයි. එහෙනම් පුතේ හරය අපරිමේය තත්ත්වයෙන් තියෙද්දි
හොයන්නේ හරය පරිමේය කළා. මෙන්න මේ ගාන බලන්න ඇති පුතේ. නවය බෙදීම මූල 300 තියෙනවා නම් පුතේ මේ හරයට ආදේශ කරන්න එපා මූල 3 හොයලා අගය. 300 කියන්නේ පුතාලා 100 වරක් 3. තවදුරටත් ගත්තොත් 10යි මූල 3 9. දැන් මෙතෙන්ට දාන්න එපා මූල 3ට අගය. එතකොට මේක සුළු කරන්න බෑ මහා දශමයක් හරයට එනවා. මූල 3න් ලවය හරය දෙකම ගුණ කරනවා. එතකොට පුතේ හරය බලන්න මූල 3න් ගුණ වුණොත් 3යි 3 වරක් 10යි 30යි. 9යි. දැන් මූල 3ට ආදේශ කරන්න ලවයට 1.7යි 3යි 2. දැන් එහෙමනම් පුතේ මේක සුළු කරන්න පුතාලා 3න් විතරක් බෙදා ගන්න 3 වරක් 10යි 3 වරක් 3යි. මේ දෙන්න ගුණ කළා 10න් බෙදන්න. එහෙනම් 3න් ගුණ කරනවා 3 වරක් 2 6යි 3 වරක් 3 9යි 3 වරක් 7 21යි දෙකක් ඉතුරුයි 3 වරක් 1 3යි 2යි 5යි. එතකොට උත්තරේ පුතේ 5.17යි 6. ඕක බෙදන්න ඕනේ මතක ඇතුව 10යි. මේ 10න් බෙදුවාම තව දශම ස්ථානයක් එනවා. එහෙනම් 0.5යි 1යි 9යි 6. ඔන්න ඔය විදිහට පුතේ පුරුදු වෙන්න හරය පරිමේය කරලා හදන්න. එහෙනම් 70 බෙදීම මූල 98 කියන්නේ 98 තියෙනවා පුතේ 49 වාරයක් 2. පුතාලා දන්නවා 49 කියන්නේ 7යි මූල 2. මූල ඉවත් කරන්න මූල දෙකෙන් ලවය හරය ගුණ කරපුවාම ඔන්න බලන්න හරය මූල දෙකෙන් ගුණ වුණා 2යි දෙවරක් 7 14යි 70යි. දැන් මූල දෙකට ආදේශ කරන්න 1.4යි 1යි 4. දැන් පුතේ 14 වරක් 70ට කැපෙනවා කෙලින්ම 5. පහෙන් මේ උත්තරය ගුණ කරලා උත්තරේ තියන්න. හරි. එහෙමනම් පුතේ ඔයාලට මම මේ පාඩමේ ඉතිරි තව එක ගානක් තියෙනවා. ඒක ඉතාම ලේසියි 7 බෙදීම මූල 20. දැන් ඔයාලට දරුවනේ තියෙන්නේ මෙන්න මේ පාඩමේ ඉතිරි අභ්‍යාස මාලාවේ ගණන් ටික. දැන් පිටු 8ක නිබන්ධනයක් සකස් කරලා තියෙන්නේ. මේ ඔක්කොම නිබන්ධන මංමයි දැන් හදන්නේ පුතේ ටයිප් සෙටින් කරලා. ඒ නිසා මේක මේ ඔක්කොම ලොකු කාර්යයක්. මේ දවස්වල ටිකක් වැඩ වැඩි. හැබැයි ඉදිරියට මම මේ වෙනුවෙන් අනෙක් අය යොදවලා මම පුළුවන් තරම් ටියුට් හදන වැඩේ වීඩියෝ කරන වැඩේ කරගන්නවා. එතකොට පුතාලට අතිසාර්ථකව මේ පාඩම් මාලාවට පිවිසෙන්න මම හොඳ වැඩසටහනක් පවත්වනවා. ඒ නිසා කම්මැලි නොවි වැඩ ටික කරන්න පුතාලා මේ ටික කළ යුතුමයි. ඔබ නිසැකයෙන්ම අපේ පන්තියට සහභාගී වෙනවා නම් ඒ සාමාර්ථයක්ම ගත යුතුයි. 100%ක් ඒ සාමාර්ථයක් පිණිසම වැඩ කළ යුතුයි. නිකන් ආවට ගියාට බෑ පුතේ අපිට වැඩ කරන්න. ඒ නිසා ඔයාලා ඉදිරියට වැඩ කරමු. ඉදිරියට අපේ වැඩසටහන පුතේ දිනෙන් දින දියුණු වෙයි. පුතාලට පහුගිය දැන් පාඩමෙන් පාඩමට පසුගිය පාස් පේපර්ස් අවුරුදු 10ක විතර මම තනිකර ඔයාලට පාඩමෙන් පාඩමට වෙනම වීඩියෝ එකක් දාලා හදලා එවනවා. ඒ නිසා ඔයගොල්ලෝ වෙනම ආයි පේපර් කරන්න දෙයක් නැහැ. පේපරුත් එක්කම මේ වැඩසටහන යන්නේ. අන්තිම වෙනකොට අපි ලොකු ප්‍රශ්න පත්‍ර ප්‍රමාණයක් කෙරිලා තියෙයි. එතකොට පුතේ වැඩේ අති සාර්ථකයි. එල්මෙන් ඉගෙන ගන්න. අපිට තියෙන්නේ අපේ තියෙන උපරිම ශක්තිය දැනුම ඔයාලට දෙන එක විතරයි. එහෙනම් පුතේ අපි අදට මේ පාඩමෙන් නිමා වෙනවා. ඊළඟ ලබන සතියේ අපි දර්ශක පාඩමෙන් පටන් ගන්නවා. ඒකෙත් විශේෂ සුළු කිරීම් තියෙන බොහොම සුවිශේෂී පාඩමක්. පාඩම ගැඹුරටම උගන්වනවා. එහෙනම් පුතාලා සතියක් ගත වෙන්න පෙර මේ වැඩ සියල්ල නිම කරන්න ඕනේ. මම ඊළඟ දවසේදී පුතාලගෙන් බලාපොරොත්තු වෙනවා ඔය පැවරුම් සියල්ලම කරලා තියෙයි කියලා. මම ඉදිරියට ඔවා කඩින් කඩ ගෙන්නලා පරීක්ෂා කරලා බලනවා. එහෙනම් දරුවනේ අදට මම මෙතකින් නිමා කරනවා. සියලු දෙනාටම ආයුබෝවන් පුතේ.